අයිබෝන් එමනම් අද දවසේ අපි ඉගෙන ගන්න යන්නේ යාන්ත්‍රික විද්‍යාවේ ඉතා වැදගත් සිද්ධාන්ත කොටසක්. චලිතයටම අදාළ, එතනම රේඛීය චලිතයටම අදාළ චලිත කොටසක්, සිද්ධාන්ත කොටසක්. මාතෘකාව ලියන්නේ එමනම් සාපේක්ෂ චලිතය. නැත්නම් රිලේටිව් මෝෂන් කියලා අපි කියනවා. මාතෘකාව ලියන්න සාපේක්ෂ චලිතය. චුට්ටක් මේ කොටස වැදගත්කම කියන්නම්. විශේෂයෙන්ම ඇත්තටම මේ සාපේක්ෂ චලිත කොටස ඉගෙන ගත්තාම ගොඩාක් වලට මේ චලිතය සම්බන්ධ සිද්ධි ලේසියෙන් තේරුම් අරන් ගණනය කිරීම වගේ ආපුවම ඊටාම කෙටි කාලයක් තුල ප්‍රශ්න කියවන ගමම උත්තරේ කියන්න පුළුවන් මට්ටමට ගොඩාක් ප්‍රශ්න වලටපත් වෙනවා. විශේෂයෙන්ම දෙන්නෙක් තුන් දෙනෙක් වගේ චලිත වෙන අවස්ථා ගැන හිතුවොත්. චලිතයන් කිහිපයක් වගේ තියෙනකොට මෙන්න මේ සාපේක්ෂ චලිතය ගැන ඔයාලා හොඳට ඉගෙනගෙන තියෙනවා නම් ඒ දෙතුන් දෙනෙක් සම්බන්ධ වෙන චලිතය ආශ්‍රිත ගැටලු ඊටාම ලේසියෙන් කෙටි කාලයක් තුල විසඳලා ඒ උත්තරයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක බහුවර්ණ වලදී එහෙම ගොඩාක් වැදගත් සිද්ධාන්ත කොටසක් විදිහට අපිට ගන්න පුළුවන්. ඇත්තටම මැත්ස් කරන අයට ගත්තොත් සාපේක්ෂ ප්‍රවේග ගත්තොත් එක පාඩමක්, මැත්ස් වලදී සාපේක්ෂ තෝරණය ගත්තොත් තව පාඩමක්. ඒ හැම දෙයකටමත් හොඳ ආරම්භයක් වෙනවා මෙන්න මේ සාපේක්ෂ චලිතය කියන කොටස ඔයාලා හොඳට කරගන්න එක. දැන් අපි ඉගෙන ගත්තනේ චලිතය පටන් ගත්තේ මොකද චලිතයක් කියන්නේ? චලිතයක් කියන්නේ කිසියම් වස්තුවක පිහිටීම කාලයත් එක්ක වෙනස් වෙනවා නන්නේ. ඇත්තටම කොහොම වස්තුවද චලිත වෙන වස්තු කියන්නේ? කොහොම වස්තුවද නිශ්චල වස්තු කියන්නේ? දැන් මෙහෙම හිතන්නකො. බස් එකක් ඇතුලේ වාඩි වෙලා යන කෙනෙක් හිතන්නකො. එයා චලිත වෙන කෙනෙක්ද නිශ්චල කෙනෙක්ද? පොඩ්ඩක් කල්පනා කරන්න. බස් එකක් ඉස්සරහට යනවා යු වේගෙන්. ඒක ඇතුලේ කෙනෙක් වාඩි වෙනවා ඉන්නවා කියන්නේ. එතකොට ඒ ඉන්න කෙනා චලිත වෙනවද නිශ්චලයිද? දැන් ඔයාලා එකපාරම කියයි චලිත වෙනවනේ කියලා. ඒක ඇත්ත. හැබැයි එයා නිශ්චලයි කියලා කියන්න බැයිද? පුළුවන්. එනමුන හොඳට තේරුම් ගන්න කොහොමද එයා චලිත වෙනවා කියන්නේ කොහොමද නිශ්චලයි කියන්නේ? බස් එක යු වේගෙන් යනකොට මේ බස් එකේ කෙනෙක් වාඩි වෙලා යනවා කියලා අපි හිතමුකෝ. ඒ කියලා කෙනෙක් බස් එකේ වේගයේ යු නම් මෙයාත් බස් එකේ වේගයෙන්ම කොහොමත් මෙයා යනවනේ. ඒතර අපි හැම වෙලේම සාමාන්‍යයෙන් කියනවා බස් එක යනකොට බස් එක ඇතුලේ ඉන්න ඒ කෙනා චලිත වෙනවා කියලා. හැබැයි එහෙම අපි කියන්නේ අපි පොළවේ ඉඳලා බලනවා කියලා හිතලානේ. මම මෙයාව B කියන්නම්. B වගේ පොළොව මත ඉන්න කෙනෙක් බලාගෙන ඉන්නවා නම් ඒ දිහා Bට පේන්නේ ඒ බස් එක ඇතුලේ U වේගෙන් යනවා කියලා. ඔන්න සාපේක්ෂ කියන වචනේ අර්ථය මම කියලා දෙන්න යන්නේ. අපි කියනවා Bට පේන විදිහට නම් ඒ U වේගෙන් යනවා. ඔක අපි ටිකක් මේ භෞතික විද්‍යා විදිහට අපි කියන්නේ Bට පේන විදිහට කියලා නෙමේ Bට සාපේක්ෂව කියලා. ඒතර Bට සාපේක්ෂව ඒ U වේගෙන් යනවා කියලා කියන්න පුළුවන්. ඒතරට මම කලින් කිව්වනේ ඒ නිශ්චලයි කියලා කියන්න පුළුවන් කියලා. ඒ කාට සාපේක්ෂවද? හිතන්න මේ හරියේ තවත් කෙනෙක් වාඩි වෙලා යනවා කියලා C කියලා කෙනෙක්. එතකොට සීට් බස් එක ඇතුළේම යනවනේ. එතකොට සීට සාපේක්ෂව ගත්තොත් C මෙතන වාඩි වෙලා ඉන්නවා. ඉස්සරහ සීට් එකේ ඉන්නවා. සීට පේන්නේ නැහැ නේ යනවා කියලා. එතකොට සීට සාපේක්ෂව ගත්තොත් නැත්නම් සීට පේන විදිහට ගත්තොත් ඒ නිශ්චලයි. එහෙනම් ඔන්න ඒ නිශ්චලයි කියලා පේන කෙනෙකුත් ඉන්නවා, චලිත වෙනවා කියලා පේන කෙනෙකුත් ඉන්නවා. B කියන්නේ පොළවේ ඉන්න කෙනාට සාපේක්ෂව ගත්තොත් ඒ මොකද්ද? U වේගෙන් යන කෙනෙක්. බස් එක ඇතුළේම සීට සාපේක්ෂව ගත්තොත් ඒ නිශ්චල කෙනෙක්. එතකොට ඇත්තටම
ඒ නිශ්චලයිද චලිත වෙනවද කියලා අපිට ප්‍රශ්නයක් හිතෙයි. එහෙනම් දැන් බස් එක යනකොට දැන් බස් එකත් යනවද කියලා අය ප්‍රශ්නයක් එන්න පුළුවන්. එහෙනම් බස් එකත් නවත්තලා කියලා හිතන්න පුළුවන්. එහෙනම් මෙන්න මේවා ගැන කියද්දී අපි තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. කිසිම චලිතයක් අපිට හිතුමතේ ප්‍රකාශ කරන්න බෑ. චලිතය එකම චලිතයක් වුණත් විවිධ අය දකිද්දී දකින ස්වභාවය එකිනෙකට වෙනස් වෙන්න පුළුවන්. ඒව වෙයිට පේන්නේ එක විදියකට සීට පේන්නේ තව විදියකට. එතකොට හොඳට අහගන්න කියන දේ ඔන්න ඔය වගේ බලන කෙනාට සාපේක්ෂව ඒ අර චලිත වෙන ආකාරය අනුව ඒ වෙනස් විදියට චලිත වෙනවා හෝ නිශ්චල හෝ අපිට දකින්න පුළුවන්. ඔන්න ඔය වගේ කෙනෙකුට සාපේක්ෂව තව කෙනෙක්ගේ චලිතය ප්‍රකාශ කිරීම තමයි අපි මේ කොටසේ කතා කරන්න යන්නේ. ඇත්තටම ෆිසික්ස් වලදී මේ සාපේක්ෂ චලිත පාඩම අපිට හම්බුණාට ඔයාලට මේ සාපේක්ෂ චලිතය කියන දේ අත්දකින්න වෙන්නේ කොයි වගේ ලාවටද? මේවා මීට කලින් ඔයාලා හම්බෙලා තියෙන ප්‍රායෝගික දේවල්. දැන් චූටි කාලෙම ගත්තොත් අපි උදාහරණයක් විදිහට අපි කියනවා බස් එකක නැගලා අපි ඉස්සරහට යන ගමන් අපි බැලුවොත් එළිය දිහා අපිට පේන්නේ බස් එක යනවා නෙමෙයි ගස් මොන වෙනවද පිටිපස්සට එනවා කියලා. හේතුව අපිට සාපේක්ෂව පේන්නේ පොළවේ තියෙන දේවල් ආපස්සට එනවා වගේ. බස් එක ඇතුළේ යන අපිට සාපේක්ෂව පොළවේ තියෙන ගස් කොළන් වගේ දේවල් ආපස්සට එනවා වගේ පේනවා. තව උදාහරණයක් කියන්න. දැන් ඔය මෙරිගෝ රවුන්ඩ් එක වගේ යන වෙලාවක් ගත්තොත් අර අස්සය පිට නැගලා අස්සය අල්ලගෙන රවුමට යනවා කියලා හිතන්නකො. එතකොට පොළවේ ඉන්න කෙනෙකුට පේන්නේ ඔයාලා රවුමට යනවා කියලානේ. ඒතර පොළවට සාපේක්ෂව නැත්තම් පොළවේ ඉන්න කෙනෙකුට සාපේක්ෂව ගත්තොත් ඔයාලා ඔහොම u වේගකින් කැරකෙන කෙනෙක්. හැබැයි මොහොතකට හිතන්න ඔයාලා මෙරිගෝ රවුම යන ගමන් පොළවේ හිටගෙන වටේ බලන් ඉන්න දිහා බැලුවොත් ඔයාලට පේන්නේ ඔයාලා කැරකෙනව නෙමෙයි වටේ ඉන්න අය අනිත් පැත්තට කැරකෙනවා වගේ. එහෙනම් මෙරිගෝ රවුම යන ඔයාලට සාපේක්ෂව පොළවේ වටේ ඉන්න අය තමයි අනිත් පැත්තට යන්නේ. පොළවේ ඉන්න අයට සාපේක්ෂව ගත්තොත් ඔයාව පේන්නේ වටේ ගමන් කරන කෙනෙක් වගේ. ඔන්න ඔහම චලිතයන් එක එක්කෙනාට සාපේක්ෂව දකින ආකාරය තමයි අපි මෙතනදී හොඳට තේරුම් ගන්න යන්නේ. එහෙනම් මාත්‍රකාව ලියලා පොඩි සටහනක් අපි ලියලෙමු. ලියන්න මෙහෙම. කිසියම් වස්තුවක චලිතයේ ස්වභාවය එම චලිතය නිරීක්ෂණය කරන නිරීක්ෂකයාගේ චලිත ස්වභාවය මතද රඳා පවතී. එබැවින් කිසියම් වස්තුවක චලිත ස්වභාවය ප්‍රකාශ කිරීමේදී චලිත ස්වභාවය කියන්නේ විස්ථාපන වෙන්න පුළුවන්, ප්‍රවේග වෙන්න පුළුවන්, තෝරණ වෙන්න පුළුවන් ඔය වගේ. කිසියම් වස්තුවක චලිත ස්වභාවය ප්‍රකාශ කිරීමේදී එය දකින නිරීක්ෂකයාද සඳහන් කිරීම වැදගත් වේ, තම ප්‍රයෝජනවත් වේ. අලුපෙන ලියන්න. උදාහරණයක් ලෙස ගමන් ගන්නා බස් රථයක් තුල
වාඩි වී සිටින යු වේගයෙන් ගමන් ගන්නා බස් රථයක් තුල වාඩි වී සිටින එවැනි පුද්ගලයෙකු සලකමු. රූපෙන් ගන්නකො. එරෙලියන්න පොළොව මත නිශ්චලව සිටින B වැනි නිරීක්ෂකයෙකු දකින ආකාරයට कैपिटल A පුද්ගලයාද U වේගෙන් ඉදිරියට ගමන් කරයි. නමුත් බස් රථය තුල වාඩි වී සිටින සීට පෙනෙන ආකාරයට ඒ නිශ්චලය එහෙනම් ඔන්න ඒ නිශ්චලද චලිත වෙනවද කියලා අපිට කියන්න බෑ. ඒක තීරණය වෙන්නේ බලන කෙනා අනුව. එන යටි ලියන්න මේ අනුව එකම වස්තුවක් වුවද කියන්නේ ඒ වගේ කියලා හිතන්න එකම වස්තුවක් වුවද විවිධ චලිත ස්වභාවයන් සහිත වෙනත් නිරීක්ෂකයින්ට එකිනෙකට වෙනස් චලිත ස්වභාවයන් සහිතව නිරීක්ෂණය විය හැකිය. දැන් බලන්න. ඇත්තටම සාමාන්‍යයෙන් අපි ගොඩාක් ගණනය කිරීම වලදී හිතනවා පොළව කියන්නේ නිශ්චල වස්තුවක් කියලා. හැබැයි ඒකත් 100%ක් සත්‍ය නෑ. මොකද පොළවත් තමා වටත් කැරකි සූර්යයා වටේත් යනවනේ ඉලිප්සාකාර පතයක. ඒතර පොළව නිශ්චලයි කියලා හිතන එකත් සාධාරණ නෑ. හැබැයි පොළව චලිත වෙනවා කියලා පේන්නේ වෙන ග්‍රහ වස්තුවක ඉඳන් බැලුවනම් ඔන්න පොළව කැරකෙනව පේන්නේ. පොළව ගමන් කරනව පේන්නේ. නමුත් අපි සාමාන්‍යයෙන් අධ්‍යයනය කරන්නේ පොළවේ ඉඳන්මනේ. නිසා ගොඩාක් අවස්ථාවල අපි පොළව කියන්නේ නිශ්චල වස්තුවක් කියලා සලකනවා. හැබැයි ඒක 100%ක් සත්‍ය නෑ. හැබැයි ඉතින් අපි හැම දෙයක්ම බලන්නේ පොළවේ ඉඳන් නිසා පොළව නිශ්චලයි කියලා ගණනය කරද්දී කිසි
ප්‍රශ්නයක් නැහැ. එහෙනම් එඩලියන් අලුත් පෙළකින් අප සාමාන්‍යයෙන් සිදු කරන චලිතයන් පිළිබඳව අධ්‍යයනයේදී පොළව නිශ්චල වස්තුවක් ලෙස සලකයි. නමුත් පෘථිවියට පිටතින් වෙනත් ග්‍රහ වස්තුවක් තුල සිට නිරීක්ෂණය කළහොත් ඉතින් අභ්‍යවකාශය හරි ග්‍රහ වස්තුවකින් නම් හරි බලුවොත් පෘථිවියද චලිත වනු දැකිය හැකිය. ඔය මීට අවුරුදු කීයක්ද නම් කියන්න බෑ. අපිත් මේ 2 වසර 3 වසර වගේ ඉන්න කාලේ ස්පීඩ් කියලා වුණ ෆිල්ම් එකක් තිබුණා. දැන් ඔයාලට YouTube වලින් බලන්න පුළුවන්. ඒකේම මේ සාපේක්ෂ ප්‍රවේග සංසිද්ධි ගොඩාක් යෙදුණා. නිකන් සරලව හිතන්නකෝ දැන් වාහන දෙකක් ඔන්න එකම වේගෙන් යනවා ඉස්සරහට. එකක් වේගෙන් යද්දී හිතන්නකෝ එකක් වේගෙන් යනකොට අනිත් එක නවත්තලා තිබ්බොත් එකක් යනවා අනික නවත්තලා තිබ්බොත් මේකෙන් මේකට මොනත් වස්තුවක්වත් දෙන්න බෑනේ. හැබැයි හිතන්නකෝ වස්තුවක් 100ක වේගෙන් යන එක වාහනයක් අනිත් වාහනේ 100ක වේගෙන් මේ පැත්තටම ගියොත් මොකද වෙන්නේ? දෙන්නම එකම වේගෙන් 100ම යද්දී අන්න මේ දෙන්න අතර මොකද වෙන්නේ? සාපේක්ෂ චලිතයක් නැති වෙනවා. සාපේක්ෂ චලිතයක් නැති වෙනවා. එතකොට මොකද වෙන්නේ? දෙන්නම එකම වේගෙන් යනකොට මෙයා අතර සාපේක්ෂ චලිතයක් නැත්තම් මේකින් කෙනෙකුට ඕන නම් කිසි කරදරයක් නැතුව ඒකේ තියෙන මොනවාරි වස්තුවක් අනිත් එකට දෙන්නත් පුළුවන්. එක්කෝ මේ වස්තුවේ මේ වාහනේ ඉඳන් යන ගමන් අනිත් එකේ ඉන්න කෙනාට හොඳට ලස්සනට ලං කරලා වෙඩි තියන්න ඒව පුළුවන්. ඒවා වැරදි දේවල් ඔලුවට ගන්න එපා. නමුත් ඒ වගේ දෙන්නම එකම වේගෙන් එක පැත්තට යනවා නම් මොකද වෙන්නේ? දෙන්න අතර සාපේක්ෂ ප්‍රවේගයක් නැති වෙනවා. සාපේක්ෂ චලිතයක් නැති වෙනවා. දැන් ඔය මරදාන වගේ පැත්තේ කිට්ටුව කෝච්චිය වගේ යනවා නම් ඔත් සාපේක්ෂ ප්‍රවේග දකින්න පුළුවන් බිඳ වෙන අවස්ථාවේ මොන මේ පාරේ කෝච්චියක් යනකොට අපි බලන් ඉන්නවා ජනේලෙන් එළියේ. එහා පැත්තෙත් කෝච්චියක් යනවා. ඒකෙත් කවුරු හරි තමන් ආස කෙනෙක් කවුරු හරි ඉන්නවා. ඒතර මේකෙන් නම් බලපුවම අරයා ආයෙ ඉන්නවා පේනවා. අපිට පේන්නේ එයා ඉඳගෙන ඉන්නව නතර වෙලා වගේ. හැබැයි බලපුවම නතරලා නෙමෙයි අපෙත් යනවා එයාත් යනවා. එයා කියන්නේ කෝච්චිය දෙකම යනවා. ඒතර මෙයා මේ කෝච්චියත් යනවා නම් යූ එකෙන් අර කෝච්චියත් යූ එකෙන් යනවා නම් මෙයාට සාපේක්ෂව අරක මොකද වෙන්නේ? නිශ්චලයි වගේ පේන්නේ. ඒ කියන්නේ දෙන්න අතර මොනව නැද්ද? සාපේක්ෂ චලිතයක් නැහැ. ඔන්න ඔය වගේ සාපේක්ෂ චලිතයන් අපේ එදිනෙදා ගොඩ තැන්වල හම්බ වෙනවා. ඒ දේවල් පිළිබඳ හොඳට ඔළුවට යන්න නම් මෙන්න මේ මූලික සංකල්ප හොඳට තේරුම් ගන්න ඕන. දැන් සාමාන්‍යයෙන් මම ප්‍රවේගයක් දාන්නම්කෝ v කියලා. v දැම්මොත් මොකක්ද? ඒගේ ප්‍රවේගයනේ. v දාන්නම් මම ඒගේ ප්‍රවේගය. හැබැයි හොඳට අහගන්න. v දාලා කමාවක් දාලා b දැම්මොත් ඔන්න අලුත් දෙයක්. මේ කියන්නේ VA මොකද VA කියන්නේ A ගේ ප්‍රවේගය. හැබැයි කමාවක් දාලා B දැම්මොත් ඔය කියන්නේ B ට සාපේක්ෂව එහෙම නැත්නම් B ට පේන විදියට A ගේ ප්‍රවේගය. ඔන්නමයි සාපේක්ෂව ප්‍රකාශ කරන්නේ. V දාලා A දාලා C දැම්මොත් මොකද්ද කියන්නේ? C ට සාපේක්ෂව නැත්නම් C ට පේන විදියට A ගේ ප්‍රවේගය. විස්ථාපනයක් නෙස් දාන්නේ ඔහොම දැම්මොත් මොකක්ද එනම්? y ට සාපේක්ෂව sx මොකද sx කියන්නේ? x ගේ විස්ථාපනය. y ට සාපේක්ෂව x ගේ විස්ථාපනය තමයි මේ. සාමාන්‍යයෙන් a දාන්නේ තුවරණ වලට.
මෙහෙම දැම්මොත් මොකද්ද? AP P ගේ ත්වරණය. හැබැයි කාට සාපේක්ෂවද? Qට සාපේක්ෂව. එහෙනම් ඔන්න Qට සාපේක්ෂව P ගේ ත්වරණය කියන එක තමයි අපි මේ විදිහට පෙන්වන්නේ. Qට සාපේක්ෂව P ගේ ත්වරණය. Yට සාපේක්ෂව X ගේ විස්ථාපනය. Cට සාපේක්ෂව A ගේ ප්‍රවේගය. Bට සාපේක්ෂව A ගේ ප්‍රවේගය. ඔය වගේ අපිට රාශි අර්ථ හඳුන්වන්න අර්ථ දක්වන්න පුළුවන්. එනේ යට ලියන්න. විස්ථාපන ප්‍රවේග ත්වරණ වැනි ඕනෑම චලිත රාශියක් සාපේක්ෂ ලෙස ප්‍රකාශ කළ හැකිය. ලෙස ලියන්න. Bට සාපේක්ෂව A ගේ ප්‍රවේගය Bට සාපේක්ෂව A ගේ ප්‍රවේගය Bට සාපේක්ෂව A ගේ ප්‍රවේගය කියලා වචනෙන් ලියලා එන V A, B ලෙස අංකණය කළ හැකිය. ඒකම ලියන්න. ඒ අනුව හරි මොකද්ද මේ කියන්නේ? x ගේ ත්වරණය y ට සාපේක්ෂව. එහෙනම් ඒ අනුව ax, y යනු y ට සාපේක්ෂව x ගේ ත්වරණයයි y ට සාපේක්ෂව x ගේ ත්වරණයයි. එහෙනම් ඔන්න ඔය රාශි ටිකක් තේරුම් ගන්න මම උදාහරණයක් ගන්නවා. ලියන්නකො උදාහරණයක් කියලා. මේක බස් කියලා ලියන්නම්. බස් එක යනවා 10ක වේගෙන් කියලා අපි හිතමු. හරි. මෙතන වාඩි වෙලා ඉන්න පුද්ගලයෙක් රූපය ඇඳ ගන්න ඕන. මෙතන බස් එක ඇතුලේ අපි තුන් ඇවිදිනවා කෙනෙක්. මෙයා A, මෙයා B, පොළවේ ඉන්න කෙනෙක් දැන් මම ගන්නවා C කියලා. මෙයා යන්නේ 2 වේගෙන් කියලා අපි හිතමු. C ඉන්නේ පොළවේ. C ඉන්නේ පොළවේ. හරි. ඔන්න මම ප්‍රවේග ටිකක් හඳුනනවා මෙහෙම. මේ අංකණයන් අපි තේරුම් ගන්න බලමු. හොඳට අහගන්න. V E C කීයද? E කියලා දාන්නේ සාමාන්‍යයෙන් අපි earth පොළව. මොකද මේ E ට සාපේක්ෂව C ගේ ප්‍රවේගය. පොළවට සාපේක්ෂව C කොහොමද? පොළව නිශ්චලයි. පොළව මත මෙයත් නිශ්චල නිසා පොළවට සාපේක්ෂව C නිශ්චලයි. එනම් ප්‍රවේගය බිඳුවයි. හරි. ඊට පස්සේ මම මෙහෙම කියන්නේ. V එහෙනම් ඔන්න හොඳට තේරුම් ගන්න. පොළවට සාපේක්ෂව කිව්වා C ට සාපේක්ෂව කිව්වත් වෙනසක් නැහැ. මොකද
පොළොව මත මෙයා නිශ්චලයිනේ. ඒතර පොළොවට සාපේක්ෂවවත් සීට සාපේක්ෂවවත් වෙනසක් නැහැ. හරි. එහෙනම් මම මෙහෙම කියන්නේ. මේ මොකක්ද? සීට සාපේක්ෂව B ගේ ප්‍රවේගය. කීයද? සීට පේන විදිහට ගත්තොත් පොළොවට සාපේක්ෂව කියන්නේ B ගේ ප්‍රවේගය ගත්තොත් B යන්නේ නැති වුණාට බස් එක යනවනේ. බස් එක ඇතුළේ මෙයා ඉන්නේ. එහෙනම් B ගේ වේගය කියන්නේ බස් එකේ වේගය. කීයද? සීට සාපේක්ෂව B ගේ වේගය වෙන්නේ මේ පැත්තට 10යි. හරි. මම මෙහෙම කියන්නේ V C A කීයද? හරි. මං ඉස්සරලා හරි මෙහෙම ලියලමු. සීට සාපේක්ෂව A ගේ වේගය කීයද? A දෙක වේගෙන් ඇවිදිනවනේ බස් එක ඇතුලේ. බස් එක හැම තප්පරයකටම 10ක් යනවා. ඒක ඇතුලේ මෙයා දෙකක් ඇවිදිනවා. අවසානයේ මෙයා ඉස්සරහට කීයක් යවෙනවද? 10කුත් යනවා දෙකකුත් යනවා. ඔක්කොම 12යිනේ. එහෙනම් ඔන්න සීට සාපේක්ෂ වේගය ගත්තොත් 12ක් ms වෙන එක එනවා. හරි. දැන් මම මෙහෙම කියන්නේ. v b ට සාපේක්ෂව මොකද වෙන්නේ? v a ගේ ප්‍රවේගය මම කියනවා b ට සාපේක්ෂව. කීයද? b බස් එක ඇතුළේ ඉන්නේ. ඒත් බස් එක ඇතුළේනේ. හැමෝම යන නිසා 10ක වේගයෙන් b-ටවත් a-ටවත් මේ බස් එක යන එක අදාළ නැහැ. ඒතර b-ට a යනවා පේන්නේ 10ෙන්ද 12ෙන්ද 2ෙන්ද. b-ට පේන්නේ a ඉස්සරහට යනවා කේද 2ෙන්. එන හොඳට තේරුම් ගන්න. b-ට සාපේක්ෂව ගත්තොත් ඒකේ වේගය 2යි. c-ට සාපේක්ෂව ගත්තොත් ඒකේ වේගය 12යි. ඔන්න ඔය වගේ අපිට තරක කරලා ගන්න පුළුවන්. දැන් පොඩ්ඩක් මේක කල්පනා කරන්න. v මේ කීයද? v මේ කීයද? b-ට සාපේක්ෂව c මොනවා වේද? c-ට සාපේක්ෂව b ගත්තොත් c-ට සාපේක්ෂව b කියන්නේ 10ක වේගෙන් ඉස්සරහට යනවනේ. එතකොට මේ දෙක මාරු වෙලා b-ට සාපේක්ෂව c වුණොත් මොකද වෙන්නේ? අන්න අපි අර චුටි කාලේ මාරපු අර්ථයක්ීමත් හඳුනා ගැනීමත් එක මොකද්ද? බස් එකේ යනකොට පොළොවේ ඉන්න කෙනෙකුට පේන්නේ අපි ඉස්සරහට යනවා වුණාට අපිට පේන්නේ පොළොවේ ඉන්න කෙනා මොනව වෙනවද? ආපස්සට යනවා කියන එක. ඒ වගේ මෙතන ගත්තොත් c-ට සාපේක්ෂව b c-ට සාපේක්ෂව b ගත්තොත් 10න් ඉස්සරහට යනවා වුණාට b-ට සාපේක්ෂව ගත්තොත් c කියන්නේ පිටිපස්ස යනවා 10යි. හොඳට මතක තියාගන්න මෙන්න මේකයි මේ cb c-ට සාපේක්ෂව b ඊට b-ට සාපේක්ෂව c ඕන වෙලාවක මේ දෙන්න මාරු වුණොත් එකම දේ වෙන්නේ 10 10මයි. අර පැත්තට තිබ්බ ඊතලේ මොකද වෙන්නේ? අනිත් පැත්තට හැරෙනවා. හරි. එහෙනම් ඔන්න 1 2 3 4ක් මේ පැත්ත ලියන්න ඕනේ. මෙයාත් මෙතන යටිම ලියා ගන්න මම ඔයාලට පේන්නේ නැති නිසා මෙතන ලිව්වේ 1 2 3 4 විදිහට මෙයාත් මෙතන ලියලා ඊට අදාළව ඉස්සරහින් ටික ගන්න. මෙයාට ඉස්සරහින් මේක ලියන්න, මීට ඉස්සරහින් මේක ලියන්න, මෙයාට ඉස්සරහින් මේක ලියන්න. ලියලා බලන්න ඊටු ටිකත් පුරවන්න. c-ට සාපේක්ෂව ඉස්සරහට 12යි. මේ c-ට සාපේක්ෂව ඉස්සරහට 12 නම් හදිස්සිය හිතන්න a බලනවා යන ගමන් c දිහා මොනවා වේද? a ඉස්සරහට යන ගමන් බලනවා c දිහා. පේන්නේ පිටිපස්සට පහු වෙනවා. කියන්නේ මොන වේගෙන්ද? 12ක වේගෙන්. මේක ඉස්සරහට 12යි නම් මෙතන පිටිපස්සට 12යි. මෙතන ඉස්සරහට 2යි නම් මෙතන ආපස්සට 2යි. ඔක්කොම ටික ලියා ගන්නකො පිළිවෙලට. ඔන්න පේලි දෙකට ගන්න. මෙතන නම් ඕනේ මෙයාගේ මාරු කරත් බිඳුව බිඳුවමනේ. අනිත් ටික ගන්න බලන්න.
එතනින් තරුවක් දාලා යටින් ලියන්න මෙහෙම වස්තුවත් නිරීක්ෂකත් මාරු වන විට මේ දෙන මාරු වෙති. වස්තුවත් නිරීක්ෂකත් මාරු වන විට වස්තුවත් නිරීක්ෂකත් මාරු වන විට ප්‍රවේගයේ විශාලත්වය වෙනස් නොවන අතර ප්‍රවේගයේ විශාලත්වය වෙනස් නොවන අතර දිශාව පමණක් මාරු වේ. දිශාව පමණක් මාරු වේ. ඔන්න සාපේක්ෂ ප්‍රවේග සංකල්පය මම ඔයාලට කියලා දුන්නේ. ඊළඟ මම තව දෙයක් කියලා දෙන්න යන්නේ මේ සාපේක්ෂ ප්‍රවේග හොඳට තේරෙන්න. ඇත්තටම සාපේක්ෂ චලිතය කිව්වට අපිට ගොඩාක් වෙලාවට ඕන වෙන්නේ සාපේක්ෂ ප්‍රවේගය ෆිසික්ස් වලදී. විස්ථාපන තෝරන වගේ වටත් ගන්න පුළුවන් වුණාට අපිට ඕන වෙන්නේ විශේෂයෙන්ම සාපේක්ෂ ප්‍රවේග ගැන කතා කරන්න. ඇතර මේ සාපේක්ෂ ප්‍රවේගය ගන්නවා කියන එකේ අර්ථය මොකක්ද? එන්න මෙහෙමයි. හිතන්න A කියලා පුද්ගලයෙක් ඉස්සරහට යනවා දෙකක වේගෙන්. A කියලා ගන්නම්. B කියලා කෙනෙක් අපි ගමු. ඉස්සරහට දුවනවා අපි හිතමු VB 10ක වේගෙන්. A යනවා 2ක වේගෙන් B යනවා 10ක වේගෙන්. එතකොට හිතන්න අපිට ඕන නම් දැන් මෙයා පොළොවට සාපේක්ෂව 2ක වේගෙන් යනවා. B පොළොවට සාපේක්ෂව 10ක වේගෙන් යනවානේ. අපිට ඕන කියලා හිතමු VB හොයන්න ඒට සාපේක්ෂව A ගේ වේගය 2යි B ගේ වේගය 10යි. මම අහනවා මෙහෙම දෙයක්. ඒට සාපේක්ෂව B ගේ වේගය කීයද? කීයද? මොකක්ද ඒට සාපේක්ෂව B ගේ වේගය කියන්නේ? හොඳට අහගන්න මෙන්න මේක හොඳට තේරුම් ගන්න. ඒට සාපේක්ෂව B ගේ වේගය කියලා කියන්නේ A යන්නේ නැහැ කියලා හිතුවාම Bට හම් වෙන ප්‍රවේගය. නැවතත් චින අහගන්න. Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය කියලා කියන්නේ A යන්නේ නැහැ නිශ්චලයි කියලා හිතුවාම Bට හම් වෙන ප්‍රවේගය කියන අර්ථය තමයි ඔය කියන්නේ. එන හොඳට තේරුම් ගන්න ඕන. දැන් තරුවක් දාලා මෙහෙම ලියලින්නු. එලින්න කිසියම් වස්තුවකට සාපේක්ෂව කිසියම් වස්තුවකට සාපේක්ෂව චලිතය සැලකීම යනු එම නිරීක්ෂකයා චලිත නොවේයයි සලකා අනෙකුත් වස්තුවල චලිතය අධ්‍යයනය කිරීමයි. එහෙනම් උදාහරණ දෙක කියලා අරන් මේ රූපෙන් ගන්නකො. මේ රූපෙන් ගන්න. ඔන්න A පොළොවට සාපේක්ෂව 2ක වේගෙන් යනවා. B පොළොවට සාපේක්ෂව 10ක වේගෙන් යනවා.
හරි. එනයට ලියන්න. වචනේ ලියන්න මේක. Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය සලකමු. Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය කියලා වරහන් මේක ලියන්න. සලකමු. එයින් අදහස් වන්නේ ඒ නිශ්චල කර දැන් ඒ නිශ්චලයේ සලකා B චලිතය අධ්‍යයනය කිරීමයි. ඒ නිශ්චලයේ සලකා B චලිතය අධ්‍යයනය කිරීමයි. හරි. දැන් අහගන්න. අපිට ඕනේ නම් Aට සාපේක්ෂව B ගේ චලිතය සලකන්න අපි හිතන්න ඕනේ A නිශ්චලයි කියලා හිතලා තමයි B ගේ බල දිහා බලන්න ඕනේ. කොහොමද ඒ නිශ්චල කරන්නේ? A දෙක වේගෙන් යනවනේ. A දෙක වේගෙන් යනවා නම් ඒ නවත්තන්න මොකද කරන්නේ? ඉස්සරහට දෙකක් තියෙන නිසා අපි පිටිපස්සට දෙකක් දෙන්න ඕනේ. මෙන්න මෙහෙම පිටිපස්සට දෙකක් කියන්නේ පිටිපස්සට දෙක ප්‍රවේගයක් දෙනවා. දැන් හරියට මෙහෙම නිකන් හිතන්න බිව් මිනිස්සෙක් යනවා වගේ ඉස්සරහට දෙකක් යනවා ආපස්සට දෙකක් යනවා ඉස්සරහට දෙකක් යනවා ආපස්සට දෙකක් යනවා වගේ. එහෙම යන්නේ නැහැ. නමුත් එහෙම හිතුවොත් මෙයා යන්නේ නැහැ නේ කොහෙටවත්. අන්න ඒ වගේ දෙයක් හිතන්න. එයා නවත්තන්න ඕන නිසා තියෙන වේගයට සමාන වේගයක් අපි ප්‍රතිවිරුද්ධ පැත්තට දෙනවා. එතකොට හැබැයි එහෙම අපිට එක්කෙනෙකුට විතරක් ප්‍රවේගයක් දෙන්න බෑනේ. ඒට දීපු හැම එකක්ම මෙයාටත් දෙන්න ඕනේ. එයාටත් දෙනවා පිටිපස්සට දෙකක්. එහෙනම් ඔන්න දැන් අපිට හිතන්න පුළුවන් ඒ නිශ්චලයි වගේ. මම කියන්නේ මෙහෙම හිටගත්තා වගේ ඉරියව්වකට එන්නේ නැහැ. නමුත් ඒ නිශ්චලයි වගේ. එතන B යන්නේ මොන වේගෙන් වගේද? 10න් දිව්වට දෙකකින් ආපස්සට එනවනේ. එයා 10ක් දුවනවා දෙකක් එනවා. 10ක් දුවනවා දෙකක් එනවා වගේ. එහෙනම් තප්පරට යවෙන්නේ කීයද? 10ක් ගියාට දෙකක් ආපහු එනවනම් යවෙන්නේ 8න්. එහෙනම් ඔන්න Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය ගත්තොත් A නිශ්චලයි B ඉස්සරහට යන්නේ කීයෙන්ද 8න් කියලා අපිට ගන්න පුළුවන්. එනයට ලියන්න A නිශ්චල කිරීම සඳහා දර තේරුම් ගන්න Aට පවතින ප්‍රවේගයට සමාන හා ප්‍රතිවිරුද්ධ ප්‍රවේගයක් සියල්ලන්ටම ලබා දිය යුතුය. අන්ඩර්ලයින් කරගන්න සියල්ලන්ටම. මොකද ඒට විතරක් දීලා නෙවත් වඩ බෑ. බීටත් දෙන්න ඕන. තව ඉන්නවනම් කට්ටිය CD කියලා එයාලට දෙන්න ඕන. සියල්ලන්ටම ලබා දිය යුතුය. එන රූපය ඇඳලා මේක 8යි ms ඍණ එක මේ පැත්තට කියලා ගන්න. රූපයට ඇඳලා ගන්න. ඔන්න ඒට සාපේක්ෂව නම් ඒ නවත්තන්න ඕන. උත්තරේ ගන්න බලන්න.
එන කරගෙන ඔක දෙවෙනි කොටස විදිහට ගන්න බීට සාපේක්ෂව ඒගේ ප්‍රවේගය සැලකීම බීට සාපේක්ෂව ඒගේ ප්‍රවේගය සැලකීම පිටිපස්සට දෙන ප්‍රවේගය වෙන පාටකින් පෙන්වන්න අයිරූපයක් අඳින්න මේ දෙන්න ඇඳලා බීට සාපේක්ෂ කරනම් බී නවත්තන්න පිටිපස්සට කීයක් දෙන්න ඕනේ 10ක් තියෙන නිසා 10ක් දෙනව නේද? එතන මෙයාටත් දෙන්න ඕනේ 10ක්. එතන මම මැටින් අඳින්නම් ඕනේ. ඔයාලා වෙනම මේ රූපේ දැන් ඕනේ නැහැ. මේක ඇඳ අඳින්න තව පාරක්. එතන මේක අරන් දෙන්න V A B. එතන මොකද වෙන්නේ? B නවත්තලා වගේ. ඒ මොකද වෙන්නේ? ඒ ඉරියව්ව මෙහෙට වුණාට එයාට මෙහෙට 2යි මෙහෙට 10යි නම් කීයද? මේ පැත්තට 8ක් වගේ එන්නේ. එහෙනම් V A B කියලා දාලා 8යි MS ශ්‍රේණිය කියලා ගන්න කොයි පැත්තටද? මේ පැත්තට. ඒ බලන්න කලින් කියපු දේ මේ B A මාරු වෙනකොට මෙහෙට තිබ්බාට අනිත් පැත්තට හැරෙනවා. Aට සාපේක්ෂව B ඉස්සරහට යන නම් Bට සාපේක්ෂව ගත්තොත් කොහෙටද? පිටිපස්සට 8යි. එතන Bට පේන්නේ පිටිපස්සට යනවා වගේ. අතරම පිටිපස්සට යන්නේ නැහැ. දැන් මෙහෙම හිතන්නකෝ. කිසියම් කෙනෙක් බයිසිකල් එක වගේ එද්දී බයිසිකලයක් පැදගෙන එද්දී අපි කාර් එක වගේ නකලා වේගෙන් යනවා. අපි මෙයා වගේ බයිසිකල් එන කෙනා මේ වගේ. ඒතර බයිසිකල් එන කෙනා හිමින් එද්දී අපි වේගෙන් යද්දී අපිට පේන්නේ අරයා ටික පහු වෙනවා වගේ. අපි ටික වේගෙන් යාම නිසා අපිට පේන්නේ අරයා ටික අපෙන් ඈතට යනවා කියලා. ඈතට යනවා කියන්නේ ඇත්තටම පස්සට යනවා නෙමෙයි. නමුත් අපි නිශ්චලයි කියලා හිතුවාම අපිට හිතන්න වෙන්නේ අරයා මොනවා වෙන කියලාද පස්සට යනවා වගේ. එහෙනම් බීට සාපේක්ෂව ගත්තොත් පිටිපස්සට 8යි. ඔන්න සාපේක්ෂ චලිතයේ සිද්ධිය මම කියලා දුන්නේ. එහෙනම් මෙන්න මේ තුන්වෙනි උදාහරණය එන්න බලන්න. තුන්වෙනි උදාහරණයට එන්න. එවිල මෙන්න මේ රූපය අඳින්නකො. මෙතන කෙනෙක් හිටගෙන ඉන්නවා. මෙතන කෙනෙක් තුනක වේගෙන් ඉස්සරහට යනවා. මෙතන කෙනෙක් 8ක වේගෙන් ඉස්සරහට යනවා. මේ කෙනෙක් 4ක වේගයෙන් මෙහෙට එනවා. අගනම් A B C D කියලා ගන්න 4 දෙනා. එහෙනම් ඔකේ පළවෙනි කොටස ලියන්න. රූපෙන්දලා මේක දෙගන්නකො. ප්‍රශ්නේ පළවෙනි කොටසේ ලියන්න. බීට සාපේක්ෂව අනෙක් පුද්ගලයන්ගේ ප්‍රවේග ලියන්න. බීට සාපේක්ෂව ගත්තොත් ප්‍රවේග ලියන්න. බී ඔන්න නැවතුවා. දැන් අමුතුවෙන් රූප අඳින්න ඕනේ නැහැ ඊතල දදා. බී නවත්තන්න මෙහෙට 3ක් දෙන්න ඕනේ නේද? ඒ 3 හැමෝටම දෙන්න. එතන මෙයාට කොච්චර වේගයක් එනවද? මෙයා නවත්තන්න 3ක් මෙහෙට දෙද්දි මෙයාටත් දෙන්න එපා. එහෙනම් මෙයා 3කින් මේ පැත්තට යනවා කියන එක. ඒ C මොකද වෙන්නේ? ඉස්සරහට 8යි ආපස්සට 3ක් දුන්නොත් මෙයාට කීය දෙන්නේ? 5යි කියලා. මෙයාට නම් කීයක් එනවද? මෙයා නවත්තන 3ක් දීපුවාම මෙයාට 3යි 3යි 4යි වේගය වැඩි වෙනව නේද? 7ක් කියලා එනවා. ඔන්න ඔයාලා මම මේ අඳින්න එපා. මෙහෙට 3ක් දුන්නා. මෙහෙට 3ක් දුන්නා. මේ නවත්තන්නම් ඔක්කොටම 3 දුන්නා. ඒතර මෙයාට 3 ඉතුරු වෙනවා. මෙයාට 3යි 3යි කැපිලා යනවා. එහෙට 8යි මෙහෙට 3යි කියන්නේ ඉතුරු වෙන්නේ 5යි.
4යි 3යි කියන්නේ 7යි. ඊට පස්සේ දෙවෙනි කොටස ගන්න බලන්න. ඒකේ දෙවෙනි කොටස. ඉතින් ලියන්න සීට සාපේක්ෂව අනෙක් පුද්ගලයන්ගේ ප්‍රවේග ලියන්න. සීට සාපේක්ෂව අනිත් පුද්ගලයන්ගේ ප්‍රවේග ලියන්න. කී දෙන්නේ? සීට සාපේක්ෂව සී නවත්තන්න මෙහෙට 8 නිසා මෙහෙට 8නේ දෙන්න ඕනේ. මේක 8 කරන්න වෙනව නේද? 8. මොකද එන්නේ එතකොට? සීට සාපේක්ෂව ගන්න සී නවත්තන්න ඕනේ. ඒතර ඔන්න සී නැවැත්තුවා 8යි 8යිනේ. මේක 8යි 4යි වේගෙන් එනව නේද? බලන්න. මෙයා වේගෙන් එනවා. කීයද? 12යි. D C B B මොකද වෙන්නේ? B ඉස්සරහට 3යි ආපස්සට 8යි කියන්නේ අර පැත්තට හැරුණට එහාට මෙහෙට යනවා වගේ පේන්නේ. කීයක්ද? මං ඉරියව් වඳින්න නැතුව වේගය විතරක් දාන්නම්. 5යි. ඒකේ මොකද වෙන්නේ? 8යි නේද? 8යි. ඔන්න ඔය වගේ කාට සාපේක්ෂවද කියලා බලලා යා නවත්තලා අපිට පුළුවන් අනිත් අයගේ ප්‍රවේග ලියන්න. ඔන්න ඔක තමයි සාපේක්ෂ ප්‍රවේග සලකනවා කියලා කියන්නේ. එහෙනම් ඊළඟට හතරවෙනි උදාහරණය කියලා ගත්තොත් හතරවෙනි උදාහරණය කියලා දාලා ලියන්න මෙහෙම. 4 නේද මේක? ඔව් 4 කියලා දාලා ලියන්න. ලියන්න කලින් අහගන්නකො. හිතන්න වස්තුවක් යනවා මේ පැත්තට u වේගෙන්. තව වස්තුවක් ඒ පැත්තට යනවා v වේගෙන්. එකම පැත්තට යනවා. එතකොට මෙයාට සාපේක්ෂව මෙයාගේ වේගය කීයද? මෙයා කියන බැරි නිසා මම AB දාන්නම්. හිතලා කියන්න දැන්. Aට සාපේක්ෂව B ගේ වේගය කීයද? දැන් හිතෙන් කියන්න ඕනේ. Aට සාපේක්ෂව නම් A නවත්තන්න U දුන්නා. මෙයාට U දුන්නා. එහෙනම් A නතර වුණා. මොකද වෙන්නේ? මෙයාට V තියෙනවා අනිත් පැත්තට U තියෙනවා. කීයද දෙන්නේ? Aට සාපේක්ෂව B ගේ වේගය කිව්වොත් V ඍණ U. මට කියන්නේ B ට සාපේක්ෂව වේගය කීයොත් කීයද? B ට සාපේක්ෂව B නවත්තන්න ඕනේ. ඒතර V මෙහෙට නම් එයා නවත්තන්න මෙහෙට V දීපුවම මෙයාටත් V දෙන්නේ නැහැ. එතකොට සරලව කියන්න පුළුවන් මෙයාට සාපේක්ෂව අරයාගේ වේගයේ U ඍණ V කියලා. ඒතර මෙයාට සාපේක්ෂව මෙයා ගත්තොත් V ඍණ U වෙනවා. මෙයාට සාපේක්ෂව අරයා ගත්තොත් U ඍණ V වෙනවා. ඒතර V ඍණ U හරි U ඍණ V හරි එනවා කියන්නේ අන්තරේනේ. හොඳට මතක තියාගන්න. දෙන්නේ එකම පැත්තට යනවා නම් ඒ දෙන්න අතර සාපේක්ෂ ප්‍රවේගය අවමයි. ඒ සාපේක්ෂ ප්‍රවේගය කියන්නේ දෙන්නගේ ප්‍රවේගවල විශාලත්වයන්ගේ වෙනස. මෙයා 10න් යනවා නම් මෙයා 8න් යනවා නම් වෙනස 2යි. සාපේක්ෂ ප්‍රවේගය 2යි. මෙයා 20න් යනවා නම් මෙයා 30න් යනවා නම් හරි මෙයා 30යි මෙයා 20යි නම් හරි වෙනස 10යි. සාපේක්ෂ ප්‍රවේගය 10යි. එහෙනම් උදාහරණයක් 4 කියලා මෙහෙම ලියලා ලියන්න. වස්තු දෙකක් එකම දිශාවට ගමන් කරන විට ඒවා අතර සාපේක්ෂ ප්‍රවේගය අවම වේ. සාපේක්ෂ ප්‍රවේගය අවම වේ. සාපේක්ෂ ප්‍රවේගය
ප්‍රවේග දෙකේ විශාලත්ව වල වෙනසට සමාන වේ. ඔන්න වීරණ යූද යූරින වී දෙකමක් නැහැ. සාපේක්ෂ ප්‍රවේග කියන්නේ වීරණ යූ නැත්නම් යූරින වී. ගන්න විදිය අනුව තමයි වීරණ යූද යූරින වීද කියන එක තීරණය වෙන්නේ. රූපේ ඉඳලා එනම් ගන්නව සාපේක්ෂ ප්‍රවේගයේ වීරණ යූ කියලා. එන ලියන්න කලින් බලන්නකො මෙහෙම. දෙන්නම අර මං අද අර ස්පීඩ් ෆිල්ම් එකේ කිව්වා වගේ එකම වේගෙන් යනවා නම් මොකද වෙන්නේ? මෙයත් යූ මෙයත් යූ. එන සාපේක්ෂ ප්‍රවේග කියන්නේ වීරින v නැත්නම් යූරින u බිඳුවයි නේද? එකම පැත්තට එකම වේගෙන් යනවා නම් සාපේක්ෂ ප්‍රවේගය බිඳුවයි. හරි. එන රූපේ ඉඳලා සාපේක්ෂ ප්‍රවේගය සමානයි වීරින u කියලා ගන්න. ඊළඟට මෙහෙම හිතන්න මෙයා u වේගෙන් එනවා මෙයා v වේගෙන් එනවා දෙපැත්තට එක්ක මෙහෙම නැත්නම් මෙහෙම දෙපැත්තට. එතකොට මට කියන්න aට සාපේක්ෂව b කියලා ගත්තොත් මොකද වෙන්නේ? aට සාපේක්ෂව කොත් a නවත්තන්න u දීපුවාම මෙයාට u දෙන්න වෙනවනේ. ඒතර v තියෙනවා u දෙනවා. u අර පැත්තට දුන්නාම මෙයාටත් මෙහෙටනේ දෙන්න වෙන්නේ. එරන් ඊට සාපේක්ෂව වේගය කිව්වොත් v ධන u මේට එනවා. මට කියන්න බීට සාපේක්ෂ වේගය කීයද? බීට සාපේක්ෂ වේගය ඕනනම් b නවත්තන්න ඕනේනේ. මෙහෙට v දීපුවම මෙහෙටත් v දෙන්න වෙනවා. එතකොට v u දෙකම තියෙනවා නම් ඒත් v ධන u වෙන්නේ. එහෙනම් මේ වගේ ලාවට සාපේක්ෂ ප්‍රවේගය වෙන්නේ v ධන u. එම් දෙවෙනි කොටසේ දෙලියන්න වස්තු දෙකක් ප්‍රතිවිරුද්ධ දිශාවට චලිත වේ නම් වස්තු දෙකක් ප්‍රතිවිරුද්ධ දිශාවට චලිත වේ නම් සාපේක්ෂ ප්‍රවේගය උපරිම වන අතර එය වස්තු දෙකේ ප්‍රවේග විශාලත්වයන්ගේ එකතුවට සමාන වේ. වස්තු දෙකේ ප්‍රවේග විශාලත්වයන්ගේ එකතුවට සමාන වේ. එනම් ඔන්න නෝට් එක මේකේ ලියලා v ධන u ධන v කිව්වත් එක්ක කමන්නේ නැහැ. ගන්නකො. එකම පැත්තට යනවා නම් අවම සාපේක්ෂ ප්‍රවේගය දෙපැත්තට යනවා නම් මොකද වෙන්නේ? උපරිම සාපේක්ෂ ප්‍රවේගය. ඔකයි හොඳට තේරුම් ගන්න ඕන. ඔන්න අද මම ටියුට් එකේ ප්‍රශ්න වලට එන්නේ නැහනේ. හැබැයි මේ ඔයාලා ටියුට් එකේව කරන්න ඕනේ. මම සිකුරාදා දවසේ තමයි මේ ටියුට් එකේ ප්‍රශ්න ටික ඔක්කොම සාකච්ඡා කරන්නේ. හැබැයි මම පාඩම අද පටන් ගද්දිම කියවනේ සාපේක්ෂ චලිතය දන්නවනම් ටට්ටක් ගාලා උත්තර ගන්න පුළුවන් කියලා. මම දෙක තුනක් කියන්න මේ බලන්න. මොකක් හරි වාහනයක් ඔන්න 25ක වේගෙන් යනවා. මීටර් 100ක් ඉදිරියෙන් තව වාහනයක් තියෙනවා. එයා 20ක වේගෙන් යනවා. මේක B මේක A කියමු. ඔලෙන් අහනවා දැන් B යන්නේ 20ෙන් නම් A 25ෙන් නම් Aට B ව අල්ල ගන්න තප්පර කීයක් යනවද කියලා.
ටකලා හිතලා කියන්නේ කොහොමද කියන්නේ? ඒ වගේලාට හිතුවොත් A නවත්තලා කියලා. A නවත්තන්නේ කොහොමද? පිටිපස්සට 25ක් දෙනවා. ඒතර A නවතිනවා. B 20 25ක් දුන්නොත් මොකද වෙන්නේ? ඉස්සරහට 20යි පිටිපස්සට 25යි කියන්නේ සම්ප්‍රයුක්තේ 5 ඉතුරු වෙන්නේ. එහෙනම් Aට සාපේක්ෂව හිතුවොත් A නතර වෙලා B ළඟට එනවා වගේ 5කින්. අපි කියව එකම පැත්තට යනකොට සාපේක්ෂ ප්‍රවේගය කියන්නේ වෙනසනේ 5යිනේ. A නතරලා ඉන්නකොට B මෙහෙම එනවා වගේ 5ක වේගකින්. එනමට කියන්නේ 5ක වේගකින් එනවනම් 100ක් එන්න කොච්චර කාල යනවද? තප්පර 20යි. බලන්න කොච්චර ලේසියෙන් කියන්න පුළුවන්ද කියලා. අපි රේඛීය චලිතේ පටන් ගත්ත දවසේ මේ ගණන් හදද්දි මෙයා ටිකක් යනවා, මෙයා තව ටිකක් එනවා, එයාට දානවා S = UT, මෙයාටත් දානවා. සුළු කරලානේ ගත්තේ. එහෙම ඕනේ නැහැ දැන්. හරි. සාපේක්ෂ ප්‍රවේගය 5යි, එන්න තියෙන 100යි. එහෙනම් ගත වෙන තප්පර කීයද? S = UT දැම්මොත් තප්පර 20යි කියන්න පුළුවන්. අර කුරුල පියාඹන ගානක් මතක තියලා අපි කතා කරා. ඒකෙත් මෙහෙම. හිතන්න වාහනයක් මෙහෙම වෙනවා 30ක වේගෙන්. මෙහෙම වෙනවා තව එකක් 20ක වේගෙන්. අපි හිතුව මීටර 1000ක් දුර තියෙනවා මේ දෙන්න අතර. එයා 20න් එනවා, මෙයා 30න් එනවා. හැප්පෙන්න කොච්චර කාලයක් යනවද? ඔන්න දෙපැත්තට එනවනම් සාපේක්ෂ ප්‍රවේගය කියන්නේ දෙකේ එකතුව. 30යි 20යි 50යි. එහෙනම් මෙයා නවත්තලා හිතුවොත් මෙයා 50න් එනවා වගේ. එහෙනම් 1000ක් එන්න තියෙනවා, එන්නේ 50න්. එහෙනම් කීයද කාලය? S = UT දැම්මොත් 10ට 50 ඒවා 20යි. තප්පර 20යි එහෙනම් දෙන්න හැප්පෙනවා. හරි? තප්පර 20 ගන්නකොට මෙයා ගත්තොත් S = UT දාලා කීයක්ද? මෙයා 600ක් යනවා, මෙයා 400ක් ගිහිල්ලා. ඔන්න සම වෙන්නේ නැහැ. අරයාගේ එක වැඩිනේ. එයා 600ක් එද්දී මෙයා 400ක් ගිහිල්ලා හැප්පෙනවා. ඔන්න සාපේක්ෂ ප්‍රවේග සංකල්ප යොදන්න පුළුවන් තැන් කීපයක් මම මේ කිව්වේ. හරි. තව පොඩි දෙයක් මම කියන්නම්. ඒක අපි ගුරුත්වයට චලිත ඉගෙන ගන්නවා. හිතන්න මෙහෙම 200ක් මීටර උස බිල්ඩින් එකක් තියෙනවා. මෙතන උඩ ඉඳලා වස්තුවක් අපි අතාරිනවා 30ක වේගෙන්. මෙතනින් මම වස්තුවක් යවනවා 70ක වේගෙන්. ඔලෙන් අහනවා මේ දෙන්නම මගදී හැප්පෙනවා නම් හැප්පෙන්න කොච්චර කාලයක් යනවද? කොච්චර කාලෙද? දැන් ඔයාලට හිතේ ඉතින් මෙයාගේ දිගටම වේගෙ 30 නෙමෙයිනේ කියලා. ඇත්ත. හැබැයි එයාටයි මෙයාටයි ගුරුත්වය තුවරණේ එකම ගාන නිසා තුවරණ අමතක කරන්නකෝ. ඒක වැඩක් නැහැ. තුවරණ නෑ නෙමෙයි ඒක අමතක කරලා කියන්නකෝ. මෙයා 30යි නම් මෙයා 70යි නම් සාපේක්ෂ ප්‍රවේගය කීයද? දෙපැත්තේදී සාපේක්ෂ ප්‍රවේගය එන්නේ කීයද? එකතුව. 70යි 30යි ගත්තොත් කීයද එකතුව? 100යි. එහෙනම් මෙයාට සාපේක්ෂව තරය 100න් එනවා වගේ. එන්න තියෙනවා 200ක්. එන්නේ 100ක වේගයෙන් නම් හැප්පෙන්න යන්නේ තප්පර 2යි. එහෙනම් ඔන්න මේ දෙන්න මගදී හැප්පෙනවා නම් හැප්පෙන්න තප්පර 2ක් යනවා. හරි. දැන් මෙහෙම හිතන්නකො. මම මෙහෙම දෙයක් ගන්නවා. මෙතන ඉඳලා මම වස්තුවක් විසි කරනවා. මම ගන්නම් 50ක වේගෙන්. මෙතන ඉඳන් මම විසි කරනවා 150ක වේගෙන්. දෙන්න හැප්පෙන්න කොච්චර කාලයයිද? කොච්චර කාලයයිද? එයත් උඩට මෙයත් උඩට එක පැත්තරමනේ. එහෙනම් සාපේක්ෂ ප්‍රවේගය කීයද? වෙනස 100යි. එහෙනම් මෙයාට සාපේක්ෂව මෙයා 100න් උඩට එනවා වගේ. එහෙනම් එන්න තියෙනවා 200ක්. එන්නේ 100න් නම් සාපේක්ෂ ප්‍රවේගය 100 නම් S = UT දැම්මොත් S 200යි U 100යි. එහෙනම් T කීයද? තප්පර 2යි. ඔන්න ඔය වගේ ලේසියෙන් ගණන් හදන්න පුළුවන්. හැබැයි මේ ගුරුත්වයට දේවල් වන්න චුට්ටක් තේරුම් ගන්න තව අමාරු වෙයි. මොකද හේතුව අපි තාම ගුරුත්වයට චලිතයේ කොටස කතා කරපු නැති නිසා. නමුත් මේ ගුරුත්වය ගැන යම් අවබෝධයක් ඔයාලක තියෙනවනේ. ගහකින් ගෙඩියක් කඩුනාම තෝරණයෙන් එනවා කියලා ඔයාලා දන්නවනේ. අන්න ඒ නිසා මම මේ උදාහරණ කිව්වේ. නමුත් අපි මේ උදාහරණ පිළිබඳව මුලින් ඉඳලා හොඳට පිළිවෙලට ඉගෙන ගන්නවා. ඒ නිසා ඒව ගැන දැන් ගැඹුරින් හිතන්න යන්න අවශ්‍ය නැහැ. නමුත් තේරුම් ගන්න ඕන දේ තමයි සාපේක්ෂ චලිත සංකල්ප හොල්දට ඔළුවේ තියනවා නම්, ඔයාලට පොඩි
ගණන් විතරක් නෙමෙයි ලොකු ලොකු ගණන් වුණත් ටක් ගාලා හදන්න පුළුවන් හිතලා. ඒ නිසා විභාගෙදී එලෙවල් එක්සෑම් එකේදී බහුවර්ණ 50 කරන්න තියෙන පැය දෙකයි. ඉතින් අන්නේ පැය දෙක කාලය තුල බහුවර්ණ 50ක් කරගන්නකොට පුළුවන් තරම් ස්පීඩ් එක ඕනේ. අන්නේ ස්පීඩ් එක හදාගන්න මේ සාපේක්ෂ චලිතය ඉගෙන ගන්න දේවල් ඉගෙනගෙන විතරක් නෙමෙයි මේවට ටටක් ගාලා යොදන්න හුරු වෙන්න. සාපේක්ෂ ප්‍රවේගයේ මේ තියෙන අපි මෙහි ඉන්නව නෙමෙයි මේක ඇඟට ගන්න. ප්‍රශ්නයක් දැන් ඔයාලා ටියුට් එකේ චලිතේ ටියුට් එකේ ප්‍රශ්න කරපුවාගේ මොනවා හරි වාසිය දෙකක් චලිත වෙන අවස්ථා තියෙනවනම් බලන්න සාපේක්ෂ චලිතේ දාලා ටක් ගාලා උත්තරේ ගන්න පුළුවන් නේද කියලා. හරි. එහෙම හුරු වුණොත් ඉදිරි ටියුට් එකේ දැන් මම ගුරුත්වයට චලිතේ ප්‍රක්ෂිප්ත වගේ දේවල් කරන්නත් කලින් මේ සාපේක්ෂ චලිතේ කරේ මෙන්න මේ හුරු වාලට ලබා ගන්න. ඒතකොට වාලට ප්‍රක්ෂිප්ත ගණන් වුණත් ගුරුත්වයට චලිත ගණන් වුණත් ටක් ගාලා කරන්න පුළුවන් මේ සාපේක්ෂ චලිත සිද්ධිය දන්නවා නම්. එහෙනම් ඔන්න මම ඊළඟට කියලා දෙන්න යන්නේ සාපේක්ෂ චලිතයේ ඊටා වැදගත් සිද්ධියක්. මාතෘකාව ලියන්න සාපේක්ෂ ප්‍රවේග මූල ධර්මය. සාපේක්ෂ චලිත මූල ධර්මය කියලා කිව්වත් කමක් නැහැ. නමුත් සාපේක්ෂ ප්‍රවේග මූල ධර්මය කියලා ලියා ගන්න. මේ මූල ධර්මය ගැන කියන්න කලින් මං චුට්ටක් ඒ ගැන කියලා ඉන්නම්. ඇත්තට මේ මූල ධර්ම, නීති, අර්ථ දැක්වීම වගේ දේවල් හදාගන්නෙත් අපිමනේ. සමහර සිද්ධි ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් නම් ඒවට අමුතුවෙන් නීති මොකුත් අවශ්‍ය නැහැ. හරි අර්ථ දැක්වීම අවශ්‍යත් නැහැ. ඉතින් නමුත් ටිකෙන් ටික මේ යෙදීම සංකීර්ණ වෙනකොට අපිට යම් යම් ක්‍රම හදාගන්න වෙනවනේ. අන්න ඒ වගේ ක්‍රමයක් ගැන තමයි මම දැන් කියලා දෙන්න යන්නේ. මේ විවිධ සාපේක්ෂ චලිත ගැටලු ලේසියෙන් විසඳන්න පුළුවන් හොඳ ක්‍රමයක්. ඇත්තටම වැදගත් දෙයක් කියන්නම් ඒත් එක්කම A level physics මට්ටමේ දින ප්‍රශ්න කරන්න ඇත්තටම මේ මූලධර්මය අවශ්‍යත් නැහැ. අවශ්‍ය නැහැ නෙමෙයි අවශ්‍යත් නැහැ. මොකද හිතලා කරන්න පුළුවන් මට්ටමේ එන්නේ. හැබැයි ඉතින් මේ මූලධර්මය දැනගෙන ඉන්නකත් අපි ප්‍රයෝජනවත්. මේක ගොඩක් ඕන වෙන්නේ සංකීර්ණ චලිතයන් සම්බන්ධව ගණනය කිරීම කරද්දී. හරි මොකද්ද මේ මූලධර්මය කියලා මම කියන්නම්. මෙන්න මෙහෙමයි. සමහර චලිත අපි අඳුනන්නේ එක එක රාමු වලට සාපේක්ෂව. දැන් රාමුවක් කියන්නේ මොකද්ද කියලා අපි තාම කතා කරලා නැහැ. ඇතරම අපි දැනට හිතමු බස් එක කියන්නේ මොකක් හරි චලිතයේ සලකන රාමුවක්නේ. දුම්රියක අපි යනකොට දුම්රිය කියන්නේ අපි චලිතයේ සලකන කිසියම් රාමුවක්. ওই රාමු ගැන සමුද්දේශ රාමු, අවස්ථිතික රාමු, අවස්ථිතික නොවන රාමු වගේ දේවල් පිළිබඳව අපි ඉගෙන ගන්නවා බලය සංකල්ප වලට ආපුවම. ඒ නිසා මම අද මේ වෙලාවේ ගැන කියලා දෙන්න යන්නේ නැහැ. දැන් හිතන්නකෝ අපි නැවක යනකොත් නැවක කියන්නේ කිසියම් රාමුවක්. බස් එක යනකොත් බස් එක කියන්නේ කිසියම් රාමුවක්. ඒ චලිතයක් ලෙස සලකන කිසියම් පද්ධතියක් අපි රාමුවක් නැත්නම් සමුද්දේශ රාමුවක් කියලා සලකමු. එතකොට ඔය එක එක රාමු වලට සාපේක්ෂව මේ චලිතයන් ප්‍රකාශ කරද්දී වැදගත් වෙන තීර එකක් තමයි මම කියලා දෙන්න යන්නේ සාපේක්ෂ ප්‍රවේග මූලධර්මය කියලා. ඇත්තට මේක ප්‍රවේග වලට විතරක් නෙමෙයි තෝරන වලට එහෙම දාන්නත් පුළුවන්. ප්‍රවේග වලට කියන්න. දැන් මෙහෙම හිතන්නකෝ. v ab මෙන්න මේක අපිට ඕන කියමු. මොකද්ද මේ තියෙන්නේ? b ට සාපේක්ෂව a ගේ ප්‍රවේගය අපිට ඕන කියලා හිතන්නකෝ. b ට සාපේක්ෂව a ගේ ප්‍රවේගය ඕන. හැබැයි අපි b ට සාපේක්ෂව ප්‍රවේගය දන්නේ ඔක දන්නේ වෙන කෙනෙක් සම්බන්ධව. අපි හිතමු වෙනස් c කියන කෙනෙක් සම්බන්ධ කරගෙන මෙන්න මේ b ට සාපේක්ෂව ප්‍රවේගය අපිට ප්‍රසාරණය කරලා යන්න පුළුවන් v. මෙතන c කියලා කෙනෙක් දානවා නම් නිකන් හිතන්න a b තියෙනකොට මෙතන c දානවා නම් ඔහොම දෙකක් දැම්ම කියලා හිතන්නකෝ. එනම මම ලියනවා VAC AC ලිවදන VCB කියලා. ඔන්නෝම බීට සාපේක්ෂව A ගේ ප්‍රවේගය කියන එක වෙනත් රාමුවක් C කියලා සම්බන්ධ කරන අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට ප්‍රසාරණය කරලා ලියන්න. ඔන්නෝක තමයි සාපේක්ෂ ප්‍රවේග මූලධර්මයෙන් කියන්නේ. හැබැයි මෙහෙම කිව්වට ඔයාලට මොකක්ද ඒ කිව්වේ කියලා හොඳට තේරෙන්නේ නැති වෙයි. හරි. මොකද්ද කියන්නේ කියලා මම උදාහරණයක් කියන්නම්.
මෙතනදී හොඳට තේරුම් ගන්න මොනවා හරි අකුරක් මැදට දාලා ලියන්න පුළුවන් ප්‍රසාරණය කළා ඔහොම. එන මට මෙහෙම කියන්න. v xy මැදට z දාලා කිව්වොත් කොහොමද? xy මැදට z දානවා නම් හිතන්න x z y කියලා. මැදට z දානවා නම් ඔහොම එනනම් කොහොම v x z ධන v z y. ඔහොම ලියන්න පුළුවන්. ඒ කියන්නේ y ට සාපේක්ෂව z ගේ ප්‍රවේගයයි z ට සාපේක්ෂව x ගේ ප්‍රවේගයයි එකතු කරපුවාම එනවා y ට සාපේක්ෂව x ගේ ප්‍රවේගය. හරි මේ කියමු බලන්න. b ට සාපේක්ෂව c ගේ ප්‍රවේගයයි c ට සාපේක්ෂව a ගේ ප්‍රවේගයයි එකතු කරපුවාම එනවා මැද c හැලුවා මොකද b ට සාපේක්ෂව a ගේ ප්‍රවේගය. ඔන්න ඔය වගේ ප්‍රවේගයක් වෙනත් රාමුවක් සම්බන්ධ කරගෙන ලියන්නයි අපි යන්නේ. එන යටි ලියන්න. කිසියම් වස්තු දෙකක් අතර සාපේක්ෂ චලිතයක් මේ වස්තු දෙක කියන්නේ නිරීක්ෂකයෙක් සහ වස්තුවක් වෙන්න පුළුවන්. සාපේක්ෂ චලිතය වෙනත් රාමුවක් සම්බන්ධ කරමින් මෙතන වෙනත් රාමුව කියන්නේ C සම්බන්ධ කරමින් පහත ආකාරයට ප්‍රකාශ කළ හැකිය. මේක ලියාගන්න. ඕනනම් ප්‍රකාශනයේ පද්ධතිය හඳුන්වන්න. b ට සාපේක්ෂව ප්‍රවේගය c ට සාපේක්ෂව ප්‍රවේගය b ට සාපේක්ෂව මොකද්ද c ගේ ප්‍රවේගය කියලා. හරි. දැන් මේ කිව්වට මොකද්ද කියලා තේරෙන්නේ නැහැ තාම. මම උදාහරණයක් කියන්නම්. දැන් හිතන්න v a ට සාපේක්ෂව අපි හිතමු b දන්නවා. අපි හිතමු මේ පැත්තට කීයද 8යි ms ශ්‍රේණියක් කියලා අපි හිතමු. v a ට සාපේක්ෂව අපි හිතමු c දන්නවා. අපි හිතමු 3යි ms ශ්‍රේණියක් කියලා. අපිට ඕනේ අපි හිතමු b ට සාපේක්ෂව c ඕනේ. ඔන්න ඔය සලකන ගණනය කිරීමට මම ඔන්න යන්නේ. ඔයාලා උදාහරණ කියලා උනන් දාලා උදාහරණ 5ද ඒ අංක දාලා ලියන උදාහරණ 4 5. හරි. එමු ලියන්නේ කියලා ඔන්න බලන්න. a b සහ c රාමු තුනයිනේ. a ට සාපේක්ෂව b ගේ ප්‍රවේගය දන්නවා. a ට සාපේක්ෂව c ගේ ප්‍රවේගයත් දන්නවා. ආන්නේ b ට සාපේක්ෂව c ප්‍රවේගය. මේ දෙක මැදට අපිට රිංගන්න තියෙන්නේ කවුද? BC හැරුණාම අනිත් අකුර A නේ. එහෙනම් අපිට පුළුවන් අනිත් කෙනාව රිංගලා මෙහෙම ලියන්න. V කොහමද? C B කියන්නේ V මොකද අකුර දාන්නේ මෙතන A නේ. C A ධන V A B. අන්න කොච්චර ලේසිද? C B මැදට A දැම්මා. එතකොට B ට සාපේක්ෂව C තමයි ඕනේ. ඒක ලැබෙනවා A ට සාපේක්ෂව C ගේ b ට සාපේක්ෂව වේගයේ එකතුව. එහෙනම් කොහොමද එන්නේ? a ට සාපේක්ෂව c. a ට සාපේක්ෂව c දන්නවා 3යිනේ. ධන. b ට සාපේක්ෂව a. ඔන්න හොඳට තේරුම් ගන්න මේ a ට සාපේක්ෂව b දීලා තියෙන්නේ. අපිට ඕනේ උනේ මොකක්ද? b ට සාපේක්ෂව මෙතන ba මෙතන ab. එහෙනම් මොකද ගන්න ඕනේ? අපි කිව්වා මේ දෙක මාරු වෙනවා නම් මෙතන අට මොකද වෙන්නේ? අනිත් පැත්තට හැරෙන්න එපේ. එහෙනම් ඔන්න දෛශික දෙකක් එකතු කරන්න තියෙනවා. ඉස්සරහට 3ක ප්‍රවේගය ආපස්සට යවුවොත් මොකද වෙන්නේ? දෛශික සුළු කරොත් 8න් 3ක් අයින් වෙනවා. උත්තරේ එන්නේ කීයක්ද? 5ක් ms ශ්‍රේණිය කියලා. ඔන්න ඔය වගේ මේ සාපේක්ෂ ප්‍රවේග මූලධර්මයේ සිද්ධි සුරු කරලා ගන්න පුළුවන්. ලේසි ප්‍රශ්න කරන්න නෙමෙයි මේක ඕනේ වෙන්නේ. හිතලා කරන්න අමාරු ප්‍රශ්න කරන්න. නම් මම චූටි උදාහරණයක් තව කියන්නම්. මේ මොකද්ද මේ
සිද්ධිය මේ මූලධර්මයේ මොකක්ද කියන එක පැහැදිලි වෙන්න. මම අද මුලින්ම ගත්ත උදාහරණයකට යන්නම්කෝ. හිතන්න මෙහෙම මෙතන ඇවිදිනවා 3ක වේගෙන් කියලා බස් එක ඇතුලේ. අපි හිතමු බස් එකක් යනවා 20ක වේගෙන් කියලා හිතන්නකෝ. මේක බස් එක මේක A මෙතන පොළවේ පුද්ගලෙක් ඉන්නවා කියමු B කියලා. හොඳට අහගන්න කියන දේ. V බස් එකට සාපේක්ෂව A. අනිත් කියන්නේ කීයද? බස් එකට සාපේක්ෂව A කීයද? බස් එකට පේන විදිහට බස් එක ඇතුලේ යනවා 3න්නේ. එහෙනම් 3යි ms ඍණයක මේ පැත්තට. මම කියන්නේ V B ට සාපේක්ෂව බස් එක කීයද? B ට පේනෝනේ බස් එක යනවා 20න්. හිතන්න ඔයාලට ඕන වෙනවා B ට පේන විදිහට B ට පේන විදිහට ඕන කියලා හිතන්නකෝ. පොළවේ ඉන්න කෙනාට සාපේක්ෂව ඒකේ වේගය ඕනනම් ඔන්න අපි හිතලා හදන විදිහ මුලින්ම ඉගෙන ගත්ත මේක. කීයද බස් එක 20න් යනවා ඒක ඇතුළේ තව 3න් ගියොත් හිතලා කියන්න පුළුවන් කීයද 20යි 3යි 23යි කියලා. හැබැයි මම කියලා දෙන්න යන්නේ ඒ 23 කියන උත්තරේ කොහොමද මේ මූල ධර්මයෙන් ගන්න කියලා. කොහොමද ගන්නෙ? බලන්න. අපිට V AB ඕනනම් මැදට කවුද දාන්නේ? B ට සාපේක්ෂව ඕනනම් AB ත් එක්ක මැදට දාන්නේ බස්. එනම ලියනවා VA බස් ධන V බස් B. ඔන්න A B මැදට සම්බන්ධ වෙන්නේ බස් එකනේ. එහෙනම් A B මැදට සම්බන්ධ වෙන්නේ බස් එක නම් මම බස් එක දාලා ලියුවා. එහෙනම් කොහොමද එන්නේ? බස් එකට සාපේක්ෂව A. බස් එකට සාපේක්ෂව 3යි. B ට සාපේක්ෂව බස්. B ට සාපේක්ෂව බස් 20යි. එහෙනම් නිකම් වෙනවා කීයද? ඉස්සරහට 3යි ඉස්සරහට 20 නම් ඉස්සරහට කීයද? 23යි ms ඍණය කියලා. ඔන්න ඔය වගේ බලන්න හිතලා ගන්න පුළුවන් දේවල් වලට මූලධර්ම දාන්න අවශ්‍ය නැහැ. නමුත් මම මේ කියලා දුන්නේ මොකටද? මේ මූලධර්මෙනුත් ඒ වගේ සරල ඒවා කරන්න පුළුවන්. හැබැයි ඉතින් මූලධර්ම ඕන වෙන්නේ සරල ඒවාට නෙමෙයි සංකීර්ණ ඒවාට. දැන් නිකන් මෙහෙම හිතන්නකො ඔන්න මෙහෙම හිතන්නකො ගඟක් අයිනේ අපි බලන් ඉන්නකොට මේක ලොකු ගඟක් කියලා හිතන්නකො. මුහුදක් වගේ නිකන් මුහුද තරම් නැහැ. නමුත් පල්ල ගඟක් කියලා හිතන්නකො. ගඟක ගඟක වතුර ගලාන යනකොට බෝට්ටුවක් යනවා හරහට. ගඟක මෙහෙම වතුර ගලද්දි බෝට්ටුවක් මේ පැත්තට යද්දි ඒක ඇතුලේ තව කවුරු හරි ඇවිදිනවා. ඒතර බලන්න. පොළොවට සාපේක්ෂව ගඟ ගලනවා. ගඟේ ජලයට සාපේක්ෂව බෝට්ටුව යාත්‍රා කරනවා. බෝට්ටුවට සාපේක්ෂව මිනිස්සෙක් ඇවිදිනවා. ඒතර වලට ඕන වෙනවා පොළවේ ඉඳන් බලනකොට අර බෝට්ටුව ඇතුලේ යන මිනිස්සයාගේ චලිතය හිතන්න. ඔන්න චුට්ටක් ඒතකොට දිගයි. මොකද හිතන්න මිනිස්සය බෝට්ටුව යන මිනිස්සයයි පොළවේ ඉන්න මිනිස්සයා අතරට මොන රාමු සම්බන්ධ වෙනවද? ඒක ගලා යන ජලය කියන්නේ එක රාමුවක් විතර ගන්න පුළුවන්. ජලයට සාපේක්ෂව හිතලා. ඊට පස්සේ බෝට්ටුව කියන්නේ තව රාමුවක්. එතකොට ඔන්න බෝට්ටුව ඇතුලේ ඉන්න මිනිස්සයයි පොළවේ ඉන්න මිනිස්සයයි දෙන්නා ගැන හිතද්දී ඒ මැදට රාමු දෙකක් සම්බන්ධ වෙනවා. ගලන ජලය සහ ඒ කියන්නේ ජලය සහ බෝට්ටුව කියන එක. ඔන්න ඔය වගේ සිද්ධි පැහැදිලි කරද්දී හිතලා කරන්න අමාරු නොත් අපිට යොදා ගන්න පුළුවන් මොකද්ද මේ මූල ධර්මය. මේක ඕනතරම් ප්‍රසාරණය කර ලියන්න පුළුවන්. හරි. දැන් මේ ලේපේ ඕනනම් VAB මැදට බස් දානවා වගේ මේ බස් B මැදට තව මොකක් හරි දාන්න පුළුවන්. ඔය වගේ මැදට ඕනතරම් රාශි දදා මේක ගැළපෙන පරිදි නිකන් තේරුමක් නැතුව වැඩක් නැහැ. නමුත් ගැළපෙන පරිදි මේක පද යොදලා මේක ප්‍රසාරණය කර ගන්න පුළුවන් අවශ්‍ය විදියට. එහෙනම් මම තව උදාහරණයකට එන්නම්. දැන් මේ මිතන් ඔන්න v xy දෙනවා මේ පැත්තට 12ක් කියලා. v x z දෙනවා
මේ පැත්තට 5ක් කියලා. ඔයාලෙන් අහනවා v y z මොකක්ද කියලා. yx දන්නවා, zx දන්නවා, zy අහනවා. ඒ කියන්නේ y ට සාපේක්ෂව z ගේ අහනවා. බලන්න විනාඩි 2 3ක් දෙන්නම්. ඊළඟ උදාහරණ කියලා දාලා ලියලා 6 උදාහරණي ලියලා මේක ගන්න බලන්න උත්සාහ කරන්න. බලන්න විනාඩි 2ක් දෙන්නම්. වීඩියෝ නවත්තලා විනාඩි 10ක් විතර ගන්න එපා. විනාඩි 2ක් දෙන ඕන්න. බලන්න ගන්න. Z ගේ ප්‍රවේගය අහන්නේ y ට සාපේක්ෂව. ගන්න බලන්න. හරියටම කරන්න 12යි 5යි ඇසුරින් මේ y ට සාපේක්ෂව z ගේ ප්‍රවේගය අහනවා. බලන්න කරගෙන යනවා දැන් අවසාන ටිකට ඇවිල්ලා තියෙන්නේ. බලන්න. y ට සාපේක්ෂව z. හරි. ඔන්න විනාඩි 2කට ආසන්න කාලයක් ගත්තා. තව මදි නම් චුට්ටක් වීඩියෝ නවත්තලා බලන්න. z ගේ වේගය අනුව y ට සාපේක්ෂවනේ. ඒතර y z මැදට දාන්න තියෙන x නේ. එහෙනම් vz x දානවා v x y දානවා. x ට සාපේක්ෂව z දැම්මොත් මොකද වෙන්නේ? මෙතන z ට සාපේක්ෂව x නේ උඩට 5. මෙතන xz මෙතන zx. එහෙනම් මොකද වෙන්නේ? මේක අනිත් පැත්ත හරවන්න මෙහෙට 5යි. ධන y ට සාපේක්ෂව x. මෙතන y ට සාපේක්ෂව x කෙලිම දීලා තියෙනවා 12යි. එහෙනම් ප්‍රවේග දෙකක්. මේ දෙක එකතු කරලා සුළු කරොත් කීයද? පල්ලෙහාට 5යි මේ පැත්තට 12යි. එහෙනම් සංප්‍රයුක්ත කීයද? මේ පැත්ත කියලා උන දායිශික විදියට ගන්න පුළුවන්. මේක v කිව්වොත් කීයද දෙන උත්තරේ? v වර්ගය සමානයි 12 වර්ගය ධන 5 වර්ගය. 12 වර්ගය 144යි 5 වර්ගය 25යි. එකතු කරපුවම 169යි. වර්ගමූලය කියන්නේ 13ක් ms ශ්‍රේණිය කියලා ඔන්න ගන්න පුළුවන්. ගන්න සුළු කරගන්නකො. ඊට පස්සේ මම වෙනත් උදාහරණ දෙකක් දෙන්නම් බලන්න. සුළු කරගන්න. හරි. දැන් මම මෙහෙම දෙයක් දෙනවා. මේක ඔයාලා ලියා ගන්න ඕනේ. ඊට කලින් අහගෙන ඉන්න. ඔන්න ගඟක ජලය ගලනවා මේ පැත්තට.
ජලය ගලන්නේ පොළොවට සාපේක්ෂවනේ. ගඟ කියන්නේ නිශ්චල ගඟට සාපේක්ෂව, ඒ කියන්නේ පොළොවට සාපේක්ෂව පොළොවේ E දාන්නම් ජලයේ W දාමු. දීලා තියෙනවා මේ පැත්තට 3යි ms නේ කියලා. උඩ මම ලියන්නේ E දැම්මේ පොළොවට W දාන්නේ ජලය මම B කියලා දානවා බෝට්ටුවකට. ජලය ගලාන යද්දී 3ක වේගෙන් මේක අපි හිතමු බෝට්ටුවක් පදනවා මේ පැත්තට 4ක වේගෙන්. මට කියන්න බෝට්ටුවක ප්‍රවේගය දෙන්නේ කාට සාපේක්ෂවද? බෝට්ටුව පදවන්නේ ජලය මත නිසා ජලයට සාපේක්ෂව තමයි බෝට්ටුව වේගය දෙන්නේ. දැන් හිතන්නකෝ මෙහෙම කුරුල්ලෙක් ගිලෙන්නේ කාට සාපේක්ෂවද? කුරුල්ලෙක් තටු ගහලා ගිලෙන්නේ වායු ගෝලය තුලනේ. එතකොට කුරුල්ලගේ ප්‍රවේගය හැම වෙලේම පොළොවට සාපේක්ෂව කියලා කියන්න බෑ. මොකද හුලකක් එම මනකොට හුලකටත් ගහගෙන යනවනේ කුරුල්ලා. එතකොට කුරුල්ලගේ ප්‍රවේගය හරිය ගුවන් යානයක් යන වේගය හරිය දෙන්නේ වාතයට සුලකට සාපේක්ෂව. මෙතන වගේ බෝට්ටුව ගමන් කරන්නේ ජලයට සාපේක්ෂව. බෝට්ටුවේ වේගය මම ගන්නවා v බෝට් ජලයට සාපේක්ෂව දෙනවා මේ පැත්තට 4යි කියලා. නිකන් හිතන්න මේ පැත්තට ගඟ ගලාගෙන යද්දි 3ක වේගෙන් බෝට්ටුවක් මේ පැත්තට පදවන්න යනවා. එතකොට ඇත්තටම මේ පෑන බෝට්ටුව කියලා හිතන්නකෝ. ඇත්තටම මෙහෙම ඔහොම පදවන්න හැදුවට බෝට්ටුව ඔහොම යන්නේ නැහැ. මොකද මෙහෙම 4ක වේගෙන් පැදෙව්වට මෙහෙට ගහගෙන යනවනේ. ඒතර බෝට්ටුව යන්නේ මෙහෙම හැරුණා ඔහොම හිටියට යන්නේ මේන්න මේ වගේ පාරක කොහොම යන්නේ. ගහගෙනත් යනවා. ඒ නිසා දැන් ජලය ගලන්නේ නැත්තම් බෝට්ටුවට ඕම හැකි. ජලය ගලන නිසා බෝට්ටුව හැරලා තියෙන්නේ මෙහෙට උනාට අර පැත්තට ගහගෙන යනවනේ. ඒත් බෝට්ටුව ඔන්නෝම තමයි පොළොවේ ඉන්න කෙනෙකුට පේන්නේ. එහෙනම් ලියන්න උදාහරණය කීයද 7ද? ලියන්න. ගඟක ජලය ගලා යන වේගය ගඟක ජලය ගලා යන වේගය 3යි ms ශ්‍රේණියක වන අතර 3යි ms ශ්‍රේණියක වන අතර පෙන්වා ඇති පරිදි ඉවුරට ලම්බක දිශාවට බෝට්ටුවක් 4ක ප්‍රවේගයෙන් පදවයි. පොළොවට සාපේක්ෂව බෝට්ටුවේ ප්‍රවේගයත් අතන ප්‍රවේගය කිව්වම විශාලත්වය දිශාව දෙකම ඕනේනේ. බෝට්ටුවේ ප්‍රවේගයත් චලිත දිශාවත් පෙන්වන්න. හරි රූපෙන් ගන්නකො. ඇඳලා බලන්න උත්සාහ කරන්න. නැවත විනාඩි දෙකක් දෙන්න උත්සාහ කරන්න බලන්න. විනාඩි දෙකක් කරන් උත්සාහ කරන්න.
එතනින් පැත්තකින් ලියලා ඉන්න බෝට්ටුව ජලය මත පදවන නිසා බෝට්ටුව ජලය මත පදවන නිසා බෝට්ටුවේ ප්‍රවේගය ලබා දෙන්නේ ජලයට සාපේක්ෂවයි. ඒත් එකම තේරුම් ගන්න ගුවන් යානයක් පදවන්නේ කුරුල්ලෙක් ඉගිලෙන්නේ වගේ ගත්තොත් සුළඟට සාපේක්ෂව. ඒ කියන්නේ වායුගෝලයට සාපේක්ෂව. එහෙමයි එන්න ඕන. බස් එකක් අතට ඇවිදිනවා නම් අපි බස් එකට සාපේක්ෂවනේ ඇවිදින්නේ. ඒ වගේ තමයි මේක. හරි. එහෙනම් කොහොමද ගත්තේ බලන්න. අපිට ඕනේ බෝට්ටුවේ ප්‍රවේගය පොළවට සාපේක්ෂවනේ. බෝට්ටුව පොළවට සාපේක්ෂව BE අතර සම්බන්ධය දන්නේ මෙතන BW දානවා WE දානවා. එහෙනම් මොකද කරන්නේ? මෙතට W දාමු. BE ඊට මෙතන W දැම්ම නම් BW WE කීයද එන්නේ? BW කීයද? BW මේ පැත්තට 4යි. WE කියන්නේ අර පැත්තට 3යි. එහෙනම් අපි සුළු කරොත් කොහොමද එන්නේ? මෙහෙට 4යි මෙහෙට 3යි කියන්නේ සම්ප්‍රයුක්ත මේ පැත්තට නේද? මේක V කියලා දැම්මොත් V සමානයි කීයද දෙන්නේ? 5යි ms ශ්‍රේණියක් කියලා එනවා. මේ කෝණේ θ කිව්වොත් කීයද tan θ? tan θ tan කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයේ 4 බෙදීම 3යි. එහෙනම් θ කියන්නේ කීයද? tan ප්‍රතිලෝම 4 බෙදීම 3යි. එහෙනම් එකයි මම කියේ හැම තප්පරයකටම මේ බෝට්ටුව මෙහෙට 4ක් පැදෙවුවට මෙහෙට 3ක් ගහගෙන යනවා. මේ යටට 4යි මෙහෙට 3යි. එහෙනම් බෝට්ටුව අවසානයේ යවෙන්නේ මෙතනින් පටන් ගන්නතර යවෙන්නේ මෙන්න මේ වගේ පාරක. ඒ පාර තමයි මේ පෙන්වන්නේ. ඔන්න බෝට්ටුව ගමන් ගන්න ප්‍රවේගය 5 ms ශ්‍රේණියක දිශාව මේ විදිහට පෙන්වන්න. ඒක සුරු කරගන්නකො. අපි තවත් උදාහරණයකට එනවා. එන ලියන උදාහරණ 8 කියලා දාලා අද මම ඔන්න ලියලා උදාහරණ දුන්නේ මොකද ටියුට් එක තාම ඩවුන්ලෝඩ් කරගත්තේ නැත්නම් හරි එහෙම නැත්නම් ඩවුන්ලෝඩ් කරගත්තට print out එකක් ගන්න බොහෝ විට අමාරු ඇති. ඉතින් ඒ වගේ ලාවට මේ ටියුට් එකේ උදාහරණ කරොත් ටිකක් අමාරු වෙන්නේ. ටියුට් එක තාම බැලුවට ඔයාලට අදනේ උගන්වන්නේ. ඉතින් ඒ නිසා ටියුට් එක නැතුව මම ඔන්න උදාහරණ ටිකක් දීලා කරේ. එතකොට ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව මේ ටික ඉගෙන ගන්න පුළුවන්. හරි ලියන්න. වඳුරෙක් දැන් උදාහරණේ වඳුරෙක් 6 ms ශ්‍රේණියක වේගයකින් වඳුරෙක් 6 ms ශ්‍රේණියක වේගයකින් සිරස් ගසකට නගී බල්ලෙක් 8 ms ශ්‍රේණියක වේගයෙන් 8 ms ශ්‍රේණියක වේගයෙන් ගස දෙසට දිවෙයි. ගස දෙසට දුවයි. තන් දිව එයි. දිව එනවා කියන්නේ දිව එනවා නෙමෙයි දුවගෙන එනවා කියන එක. දිව එයි. හරි. මෙන්න dog මෙන්න monkey dog ඉන්නවා monkey ඉන්නවා අනික මොකද්ද? පොළව. රූපෙන් ගන්නකො. අලුත් පෙළ ලියන්න. වඳුරාට සාපේක්ෂව බල්ලාගේ වේගය සොයන්න. වඳුරා හා මුඩට යන ගමන් බලනවා බල්ලා කොහොමද එන්නේ කියලා. බල්ලා නතරලා නම් එහෙම
වඳුර උඩ යන්න ඕනේ නැහැ. ඒ නිසා වඳුර උඩ යන ගමන් බලනවා බල්ලා කොහොමද එන්නේ කියලා. අන්න වඳුරා බලන්නේ බල්ලා දිහා. ඒතකොට පේන්නේ වඳුරට සාපේක්ෂව බල්ලාගේ වේගනේ පේන්නේ. එතකොට වඳුරට සාපේක්ෂව බල්ලාගේ වේගය අහන්නේ හරි. අහන්නේවට බලන්න කලින් v පොළොවට සාපේක්ෂව මං කියන්නේ කොහොමද? මං කියන්නේ උඩට 6ක වේගයෙන්. v ඩෝගේ ප්‍රවේගයත් පොළොවට සාපේක්ෂව දෙනවනේ 8යි. අහන්නේ මොකක්ද? v ඩෝගේ ප්‍රවේගය මංකිට සාපේක්ෂව අහන්නේ. වඳුරට පේන විදිහට බල්ලගේ වේගය අහන්නේ. එහෙනම් මම ටිකක් නෝට් කරගන්නකො. නැවත විනාඩි දෙකක් දෙන්නම් උත්සාහ කරන්න. ක්‍රම දෙකෙන් හිතන්න. ඉස්සෙල්ලා සාපේක්ෂ ප්‍රවේග මූලධර්මයේ දාලා හිතන්න. ඕන ගානක් එහෙම හදන්නත් පුළුවන්. අර මම මුලින් කියලා දුන්නා වගේ හිතලා හදන්නත් පුළුවන්. බලන්න මේ තුන ලියලා මූලධර්මයේ දාලා බලන්න අරන් දෙන්න උත්තරේ. මම උත්තරේ ගන්නම්. බලන්න අරන් දෙන්න. එහෙනම් මෙහෙමනේ v dog monkey ට සාපේක්ෂව වන්නේ. එහෙනම් v d මොකක්ද? e ධන v em නේ. මෙතන earth යම පොළව. එහෙනම් කොහමද? පොළවට සාපේක්ෂව dog ඉස්සරහට 8යි. monkey ට සාපේක්ෂව earth පොළවට සාපේක්ෂව monkey උඩට 6 යනවා නම් මේක me මේක em නේ. එහෙනම් මේක එන්නේ කීයද යටට 6ක්. එහෙනම් කොහොමද සුළු කරොත් එන්නේ? එහෙනම් ඉස්සෙල්ලා වගේමයි කීයක් දෙන්නේ? මේ පැත්තට 8යි මේ පැත්තට 6යි කියන්නේ සුළු කරොත් ඔහොම නෙන්නේ නේද? කීයක්ද? මේක v නම් 8 වර්ගයේ දන 6 වර්ගයේ වර්ගමූලය. කීයද දෙන්නේ? 8 වර්ගය 64යි. 6 වර්ගය 36යි. එකතුව 100යි. වර්ගමූලය 10යි. ඔන්න කෝණෙකුත් ලියන්න පුළුවන් θ. කීයද tan θ? tan කෝ සම්මුඛ පාදේ 6 බෙදීමටනේ. 6 බෙදීමට. එහෙනම් θ කියන්නේ tan ප්‍රතිලෝම මේක දෙකින් කැපුවොත් 3 බෙදීම 4නේ ඉස්සලා වගේමයි. ඔන්න දිශාවක් කියන්න පුළුවන්. විශාලත්වයක් කියන්න පුළුවන්. ඔන්න මම මූලධර්මයේ හුරු කරන්න ඕන නිසා තමයි මෙහෙම දාලා කරේ. ඇත්තටම මූලධර්මය දාන්න කොහොමද පුළුවන් නේ? පොඩ්ඩක් බලන්න අර මම අද ඉස්සලම කියලා දුන්නේ අර එක්කෙනෙක් නවත්තලා තව කෙනෙක්ගේ චලිතය හිතන විදිය. බලන්න උත්සාහ කරන්න එහෙම හිතන්න. මේක තරංග ඉන්න. බලන්න එක්කෙනෙක් නිශ්චල කරලා අනිත් එක්කනා ගැන හිතනවනම් කොහොමද එන්න ඕන? මෙහෙම නෙමෙයි. මංකිට සාපේක්ෂව කිව්වොත් මංකි නවත්තන්න එපා. ඌඩට 6න් යන නිසා ඌ නවත්තන්න නම් යටට 6ක් දෙන්න ඕනේ. එයාට 6 දෙනකොට මෙයාටත් 6 දෙන්න ඕනේ. වඳුර නවත්තන්න ඕන නම් එයාගෙන තියෙන වේගයට සමාන හා ප්‍රතිවිරුද්ධ වේගයක් එයාට දෙනකොට බල්ලටත් දෙන්න ඕනේ. එතකොට බලන්න බල්ලට තියෙන වේග දෙක මොකද්ද? උදුවන වේගය තියෙනවා පොළොවට සාපේක්ෂව 8. අරයා නවත්තන නිසා දෙන්න වෙච්ච ප්‍රවේගය 6 තියෙනවනේ. එහෙනම් මේ 8යි මේ 6යි නේ තියෙන්නේ. එහෙනම් බල්ලා ගත්තොත් මෙන්න මේ පැත්තට යනවා වගේ තමයි පේන්නේ. ඒ කියන්නේ පොළොව අස්සට රිංගනවා කියන එක නෙමෙයි. මෙයා උඩට යන ගමන් බලනකොට මේ උඩට යනවනේ. බල්ලා මෙහෙමනේ එන්නේ. එහෙම වෙද්දි බලනකොට වඳුරාට එයා උඩට යනවා කියන එක පේන්නේ නැහනේ. එයාට සාපේක්ෂව හිතද්දි. එතකොට පේන්නේ යා නතරලා කියලා හිතුවොත් බල්ලා මේ වගේ පැත්තට යනවා කියලා පේන්නේ. ඇත්තටම වඳුර උඩ යනවා බල්ලා මෙහෙම එනවා. නමුත් වඳුරට සාපේක්ෂව හිතුවොත් එයා නවත්තද්දී බල්ලා මේ වගේ පැත්තට යනවා වගේ තමයි පේන්නේ. ඔන්න මූලධර්මයෙන් ගත්ත එක ඊට වඩා ලේසියෙන් අපිට පුළුවන් හිතලා ගන්න. ඒකයි මම කිව්වේ
ඔයාලට මූලධර්මයේ දාලා එනවට වඩා එන ප්‍රශ්න මූලධර්මයෙන් හදන්න පුළුවන්. නමුත් එන ප්‍රශ්න පුළුවන් ඔයාලට හිතලා තර්ක කරලා උත්තර වලට යන්න. ඒ නිසා අපි ඒකයි උත්සාහ කරන්න ඕන. එහෙනම් ඔන්න සාපේක්ෂ චලිතේ සිද්ධාන්ත මෙතනින් ඉවරයි. චූටි කොටසක් මම පටන් ගදිච්චෝ වගේ. ඒතකොට සාපේක්ෂ චලිතේ මේ ටික ඉවරයි. හැබැයි ඉවරුණාට ඉවර කරගන්න නෙමෙයි. එදත් මම ටියුට් එක දැන් දාලා තිනවා. අදත් මම ඕන තැනුත් දාලා තිනවා. ටියුට් එකේ ගොඩාක් ප්‍රශ්න නැහැ. සාමාන්‍ය ප්‍රශ්න 15ක් විතර තියෙන්නේ. ඒ ප්‍රශ්න 15 හරියටම කරන්න කරලා සිකුරාදා වෙද්දි. අද පේපර් එකේ මේ ටියුට් එකේ ওই ප්‍රශ්න 15යි ඒත් එක්කම අර ගිය සතියේ සිකුරාදා වූ පේපර් එකේ බහුවර්ණ මම මුල් පිටු දෙකේව කරා 3-4 පිටු වල තියෙන ටිකත් එක්ක සිකුරාදා දවසේ අපි පාඩම ඒක කොටස කරනවා. එතකොට නැවත නැවත කියන්නේ 2022 ඔයාලට තියෙන්නේ පාඩම දවස් දෙකයි මොනවද ඒ සඳුදා සහ සිකුරාදා. සඳු උදේම 8:00 වෙද්දි මොකද උදේම කියලා 6ට ඔයාලා ඉතින් නැගිටිනවද දන්නේ නැහැ. හරි සමහර අය මේ දවස්වල උදේ 6ක් 7ක් තියෙනවා කියලා දන්නෙත් නැහැ. එහෙම වෙන්න එපා. ඉතින් එන්න එපා කිව්වට අර ජීවිතේ ඒකාකාරී වෙනකොට ඔහොම දේවල් වෙනවා. දැන් ඔයාලා හිතන්න ඉස්කෝලේ යන කාලේ කොච්චර කාර්ය බහුලද? සමුද මෙහෙමයි, අඟහරුවාද මෙහෙමයි, බදාද මෙහෙමයි, සිකුරාදා වෙද්දි මෙහෙමයි, සෙන්සුරාදා පන්ති ඔහොමනේ. නමුත් දැන් එහෙම නෙවෙයි. සමහරලාට අද බදාදද මතකත් නැහැ. අද බ්‍රහස්පතින්දද මතකත් නැහැ. අද මොකද්ද කියලා දන්නෙත් නැහැ. හරි ඒක දැනගන්න සමහරලාට ටීවී එකේ කතාවක් වගේ කිව්වොත් තමයි අද වෙන කතානේ යන්නේ. එතකොට එහෙනම් අද වීකෙන්ඩ් එකක් වෙන්න ඕනේ. ඔන්න ඔය වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් එහෙම ඉන්නේ නැතුව සඳුදා කවද්ද සිකුරාදා කවද්ද කියලා හොඳට තේරුම් අරගෙන සමුදායි සිකුරාදායි ওই වීඩියෝස් ටික හොඳට බලන්න. තව අපිට දවස් කිහිපයකින් ක්ලාස් පටන් ගන්නත් පුළුවන්. එහෙම නොවෙන්නත් පුළුවන්. පටන් ගත්තත් නැතත් අපි කොහොමත් පාඩම පිළිවෙලට යනවා. ඉතින් ඒ හින්දා ඒ ගැටලුවක් නැහැ. අවසන් වශයෙන් කියන්න තියෙනවා මේ පාඩමට දැන් සම්බන්ධ වෙච්ච අය ඉන්නවා ගොඩක්. හැබැයි හිටියට බහුතරයක් ඉන්නේ දැනට අපේ පන්ති වලට ආව නැතුව වෙන නගරවල ඉන්න අය ගොඩක් ඉන්නේ. ඉතින් එහෙම ඉන්න එකේ ප්‍රශ්නයක් නැහැ. මම මේක මීට කලිනුත් කිව්වා. එහෙම ඉන්න එකේ ප්‍රශ්නයක් නැහැ. හැමෝම ඒ ලෙවල් කරන අය ඉගෙන ගන්න එපේ. ඒක මගේ ඉගෙන ගත්තත් කොහෙන් ඉගෙන ගත්තත් ඉගෙන ගන්න ඕනේනේ. ඉතින් මේ කාලේ පුරුදු පන්ති වලට යන්න බැරි නිසා ඒ පන්ති වල හොඳ වැඩ පිළිවෙලක් නැත්තම් මේකට සම්බන්ධ වෙලා ඉගෙන ගත්තා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඉතින් අපේ පන්තියේ දරුවන්ට මේක කියන්න මොකද එහෙම නොවුනොත් එයාට පන්ති පටන් ගත්තම අපිටත් ලොකු අරුබුදයක් වෙනවා. ඒ හින්දා ඒ අයටත් පණිවිඩ දෙන්න සමුදාය සිකුරාදා 2022 සියලුම පන්ති තියෙන්නේ. අනිත් පන්තිත් මම චුට්ටක් කියනවා අඟහරුවාදායි සිකුරාදායි. සිකුරාදා අපි දාවන්නේ පන්ති දෙකම යනවා. අඟහරුවාදායි සිකුරාදායි තියෙන්නේ 2021 දේවල්. එතකොට බදාදා බ්‍රහස්පතින්ද තියෙන්නේ 2020 මේ පාර ලියන ඒ කියන්නේ පළවෙනි පාර දෙවෙනි පාර තුන්වෙනි පාර ලියන හැමෝටම අවශ්‍ය දේවල් ටික කරන්නේ බදාදා සහ බ්‍රහස්පතින්ද කියන දවස් දෙකේ. හරි සමුද සිකුරාදා 2022 අඟහරුවාදා සිකුරාදා 2021 බදාදා සහ බ්‍රහස්පතින්ද දෙකම අපි වෙන් කරගන්නේ 2020 ලියන අයට. එහෙමයි. හරි එහෙමනම් අපි සිකුරාදා හම්බෙමු. හොඳට වැඩ ටික ඉවර කරලා තියන්න ටියුට් එකත් කරන්න ඒත් එක්කම අර පේපර් එකේ අඩුපාඩු තියෙන එකත් කරලා අපි ඔක්කොම ටික එදා ඉවර කරගමු. හරි එම්නම් ආයිබෝවන්.